වේදිකාවේ වැඩ සිටින බද්දේගම සමිත හාමුදුරන් වහන්සේ ඒ වගේම ඉදිරිපස වැඩ සිටින ගෞරවනීය ස්වාමින් වහන්සේ ඒ වගේම අන්‍ය පූජක ප්‍රසාදීන් වහන්සේ වේදිකාවේ සිටින සියලුම ගෞරවනීය මහත්වරුනි ඒ වගේම මේ අවස්ථාව වාර්තා කරන්න සපමිනි මාධ්‍යවේදී මහත්වරුනි ඒ වගේම ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි. අසාත් සාලි මහත්මයාගේ ජාතික සමගි පෙරමුණ නමින් එළි දක්වන්නට යන මේ විශේෂ සමුළුවේදී මේ සමුළුව සඳහා විශේෂයෙන්ම මාහට ඔබාමතා කතා කරන්නට ඕනෑ කියලා මාව හිතපු මාව මේ සඳහා පැමිණීමට බලපාපු කරුණු කීපයක් තිබෙනවා. සාමාන්‍යයෙන් පක්ෂයක් හුදු පක්ෂයක් හැටියට පමණක් එළි දකින ඒ මංගලමය උත්සවයක් හැටියට සලකලා නෙමෙයි අද මේ විශේෂ අසාත් සාලි මහත්මයාගේ මේ ජාතික සමගි පෙරමුණ එළි දක්වන විශේෂ උත්සවයට අද මම සම්බන්ධ වෙන්නේ. එහෙම සාමාන්‍ය පක්ෂයක් හැටියට විශේෂ අවස්ථාවක් නොවන වෙලාවක මෙවැනි පක්ෂයක් එළි දැක්වුවා නම් කිසිසේත්ම දඹර අමිල හාමුදුරන් වහන්සේ මේ වේදිකාවේ දකින්න ඔබට හම්බ වෙන්නේ නැහැ. විශේෂම කාරණයක් තියෙනවා මේ වේදිකාවට අපට පැමිණෙන්නට. එකක් තමයි අසාත් සාලි මහත්මයාගේ තිබුණා දෙමළ මුස්ලිම් සංවිධානය කියලා එකක්. දෙමළ මුස්ලිම් සංධානය කියලා මගේ මතක හැටියට. එතුමා අද දෙමළ මුස්ලිම් සංධානයෙන් එළියට ඇහිලා දෙමළ මුස්ලිම් සංධානයෙන් එළියට ඇහිලා අද එතුමා ජාතික සමගි පෙරමුණ නමින් වෙනත් ස්ථානයක ලැබුම් ගන්න තීරණයක් අරන් තියෙනවා. ඒක හුදු නිකං නාමික ලැබුම් ගැනීමක් නොව එහෙම නැත්නම් දෙමළ මුස්ලිම් සංධානයෙන් ඉවත් වීම හුදු හා ජාතික සමගි පෙරමුණට පැමිණීම මා විශ්වාස කරනවා ලාංකීය දේශපාලනයේ අනාගතයේ ඓතිහාසික කඩයිමක් සටහන් කරනවා කියලා. ඒ ඓතිහාසික සාධකය නැත්නම් ඓතිහාසික කඩයිම සටහන් කරන්නේ ලංකාවේ තියෙන දේශපාලන පක්ෂ 60 ගානට තවත් එක දේශපාලන පක්ෂයක් පැමිණීමක් කියන අර්ථයෙන් නොව ලාංකික දේශපාලනයට ඉතාමත්ම අත්‍යවශ්‍ය වන්නේ ලාංකික දේශපාලන පක්ෂ අතරට ඉතාමත්ම අත්‍යවශ්‍ය වන්නේ දේශපාලන පක්ෂයක් හැටියට මෙය ප්‍රවේශ වීම හින්දා තමයි මේක ඓතිහාසික ව්‍යාපාරයක් සහ ඓතිහාසික අවස්ථාවක් හැටියට අපි සටහන් කරන්නේ. එවැනි ඒ ඓතිහාසික අවස්ථාවට පැමිණ සුබපතන එක හුදු පුද්ගලිකව අසාත් සාලි මහත්මයාට සුබපැතීමක් නොව ඒක අපේ මාතෘ භූමිය මේ මොහොතේ ඉල්ලා සිටින ඒ ඓතිහාසික දේශපාලන ඉල්ලීමට දක්වන සහයෝගයක් හැටියට තමයි අද ඇත්තටම මම ඇවිල්ලා මේකට සුබපතන්නේ. තව දේශපාලන පක්ෂ ඕන තරම් තියෙනවා. සුබ පතා ගන්න ඒවත් ඕන තරම් තියෙනවා. සුබ පතන ඇත් ඕන තරම් ඉන්නවා. ඒක 아무තු දෙයක් නෙමෙයි. ඒ නිසා ඒකට මේ කවුරුත් ඉන්නවා. මේක විශේෂ එකක්. මේ සුබ පැතිල්ල මාතෘ භූමිය ඉලක්ක කරගෙන සුබ පැතිල්ලක්. මොකද හේතුව? ඇයි හේතුව? ජාතිකත්ව පදනමක් හැටියට ගන්නේ නැතුව තමන් උපන් ජාතිකත්වය පදනමක් හැටියට ගන්නේ නැතුව අර ශ්‍රී ලාංකීය ජාතිය ගොඩනැගීමට ඉලක්ක කරගත්ත ඉතා සුද්ධ වූ අරමුණට යාදෙන ඒකට වහා වේගයෙන් යා හැකි ඒකට සපෝට් කරන ඒකට දිරි දෙන ඒකට ධෛර්ය දෙන වර්ගයේ දේශපාලන පක්ෂයක් හැටියට බහුතීස්ම වීම සාමාන්‍ය වචනෙන් කියනවා මම කියන්නේ නිකන් අපහාසයක් නන් නෙමෙයි පුනරුත්ථාපනය වීම රිහැබිලිටේට් වුණා කියලා කියත හැකි ඒක ඇත්තටම. ඒ කියන්නේ වල්මත් තත්වයෙන්
අපි එහෙම කියමුකෝ ටිකක්. අපි නිකන් අයාලේ යන තත්වයෙන්, වල්මත් තත්වයෙන්, නොහික්මුණු ගමනින්, අශිෂ්ට ලක්ෂණ වලින් ශිෂ්ටත්වයට පැමිණීමක් හැටියට මම මේක අර්ථ දක්වන්නේ. මේක ඕනම වෙලාවක්. මේක අත්‍යවශ්‍ය මොහොතකේ වැඩි අපි අතර මේ කරගන්නේ. ඒක පෙන්වනවා පාඩමක් අද අසත්සාලි මහත්මයා. ඔව් ජාතිකත්ව පදනමින් අපි පේලි ගැසෙන එක නවත්තමු. ජාතිකත්ව ආගමිකත්ව පදනම් වලින් අපි පෙළ ගැසෙන එක, එකතු වෙන එක, රංචු ගහන එක නවත්තමු. ඒ වෙනුවට ශ්‍රී ලාංකීය ජාතිය ගොඩ නගන ඒ අනාගත පුළුල් සුද්ධ වූ අරමුණට යන්නට හේතු වෙන ආකාරයේ පියවරකට අපි පියමන් කරමු කියන පණිවිඩය තමයි අද අසත්සාලි මහත්මයා මේ දෙන්නේ. ඒක ශ්‍රේෂ්ඨයි. ඒකට දඹර අමිල හාමුදුරුව ඇතුළු ඒ ප්‍රගතිශීලී සිංහල දෙමළ මුස්ලිම් ભેදයක් නැතුව කතෝලික ඉස්ලාම් බෞද්ධ ක්‍රිස්තියානි හින්දු ભેදයක් නැතුව සියලු දෙනාම සහයෝගය දෙන එක කිසිදු ගැටලුවක් ප්‍රශ්නයක් මේකෙන් වෙන්නේ නැහැ. ඒ විශ්වාසය අපට තිබෙනවා. ඒ නිසා ජාතික සමගි පෙරමුණේ වේදිකාවට බයක් නැතුව ගොඩ වෙන්න පුළුවන්. බයක් නැතුව ගොඩ වෙන්න පුළුවන්. හිරිකිතක් නැතුව ගොඩ වෙන්න පුළුවන්. ධර්ම චක්‍රේ දාගෙනත් ගොඩ වෙන්න පුළුවන්. කුරුසේ දාගෙනත් ගොඩ වෙන්න පුළුවන්. ත්‍රිශූලය දාගෙනත් ගොඩ වෙන්න පුළුවන්. ඒ වගේම අඩසඳයි තනිතරුවයි දාගෙනත් මේකට ගොඩ වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ඕන මේකට ගොඩ වෙන්න පුළුවන් වෙන විදිහට මේක අද වේදිකාවක් බවට පත් කරලා තිබෙනවා. ඒ නිසා එකක් ඔන්න මම මේ වේදිකාවට එන්න බලපාපු කාරණේ. ඕගොල්ලෝ ඉතින් හිතන්න ඒක හොඳද නරකද කියලා. ඒක හරිද ඒක ඇත්ත නෑ කියලා ඔන්න ඕන එකක් කියන්න පුළුවන්. එක හේතුවක් තමයි ඒක. දෙක තමයි ඒක එන වෙලාව. අසත්සාලි මහත්මයා මේ පුනරුත්ථාපනය අත්පත් කරගන්න වෙලාව. අසත්සාලි මහත්මයා මෙන්න මේ වෙනස පුදුම වෙනස අත්පත් කරගන්න සමාජයට මේ දෙන පණිවිඩය ආදර්ශය දෙන වෙලාව ඉතාමත්ම වැදගත් වෙලාවක්. ඉතාමත්ම වැදගත් වෙලාවක්. ඇයි එළියේ ජාතිවාදී කල්ලි කණ්ඩායම්, ආගම්වාදී කල්ලි කණ්ඩායම්, අන්තවාදී කල්ලි කණ්ඩායම් පෙළ ගැසෙමින් ඉන්න වෙලාවක්. ඒකට ආණ්ඩුවක් විසින්, රජයක් විසින් හොරගල් අහුලනවා වගේ, පොලිසියක් ඉස්සරහින් යන හොරා වගේ සද්ද නැතුව ඔහොම යන් කියලා හිටන් ආශිර්වාද කරමින් ඉන්න වෙලාවක හින්දා මේක හරිම වැදගත් මේ වෙලාවේ අප එහෙම නොවේයි කියලා කියන එක. අප ඒ ලනු අපි කන්න සූදානම් නෑ කියන පණිවිඩය අද අසත්සාලි මහත්මයා මේ මොහොතේ දෙනවා මුස්ලිම් ජාතිකයෙක් හැටියට. මුස්ලිම් ජාතිකයෙක් හැටියට අද ඒ පණිවිඩය ඉතාමත් හොඳින් දෙනවා. ඒ නිසා වෙලාව හොඳ වෙලාවක් හින්දා මේකට මං කල්පනා කළා හනිකට යා යුතුයි කියලා. හනිකට යන්න ඕනේ, වෙන මොන වැඩ තිබුණත් මේකට යන්න ඕනේ කියලා මම හිතුවා. මේකට අපි අනිවාර්යෙන්ම යා යුතුයි කියලා. ඉතින් ඒ නිසා ඉතා වැදගත්. ඒ නිසා ඉතාමත්ම වැදගත්. ඇයි? ඔබ දන්නවා මං එදා මුස්ලිම් නීතිය දොරට වඩින වෙලාවෙදිත් ඇත්තටම මම කිව්වා මං හිතන්නේ ඉතාමත්ම වැදගත්කම තියෙන්නේ මොනවද? අපි සමගි සම්පන්නව හිටියොත් තමයි ඕනම දෙයකට මුහුණ දෙන්න පුළුවන් වෙන්නේ. ඒක මං හිතන්නේ මේ ආගම් පැත්තකින් දාන්න, ජාතිය පැත්තකින් දාන්න, මේ භෞතික මූලධර්මයේ මත අරගෙන බලන්න අප එක රැහනකට එක හයියකට හිටියොත් විතරයි අපිට ඕනම බලවේගයකට අපිට මුහුණ දෙන්න පුළුවන් කමක් තියෙන්නේ. ඒක මුස්ලිම් අය අතර එකඟතාවය, එකතුව, දෙමළ අය අතර එකඟ වීම නේද? බෞද්ධ අය අතර සමගිය වීම, ඔය කොයික ගත්තත් එකතු වීම ශක්තිය තමයි ඕනම ඒක ශක්තිය බවට පත් කරන්න පුළුවන්කම තිබෙන්නේ. බුදුන් වහන්සේ අපිට දේශනා කළා තිබෙන්නේ සුඛා සංගස්ස සාමග්ගී. සංඝයාගේ තියෙන සමගිය තමයි සැපගෙන දීම පිණිස හේතු වෙන්නේ කියලා කිව්වේ. වෙන මොනවාක්වත් නෙමෙයි. සුඛා සංගස්ස සාමග්ගී සමගිය පිණිස හේතු වෙන්නේ, සමගිය සැපේ පිණිස හේතු වෙන්නේ සමගියයි කියලා හිතන් දේශනා කරලා තියෙනවා. ඒක තමයි අපේ පල්ලෙහාටත් අනිවාර්යෙන්ම යන්නේ. අනිවාර්යයෙන්ම පල්ලෙහාට යන්නෙත් ඒක තමයි, සමගිය තමයි අපිට තිබෙන සියලු ශක්තියින් අපිට අත්පත් කරලා දෙන්නේ. දැන් ඔබ දන්නවා අර බුදුන් වහන්සේ ඉන්දියාවේ පහළ වෙච්ච වෙලාවේ මේ ලස්සනට මේ භික්ෂු සමාජය ගැන උදාහරණයක් දුන්නා. භික්ෂු සමාජය ගැන උදාහරණයක් දුන්නා. මහාන වෙච්ච අය ගැන උදාහරණයක් දුන්නා. කොහොමද මේ සංඝ බලය, ඒක බුදුහාමුදුරුගේ සිංහ සමාජය කියලා. ලයන්ස් ක්ලබ් එක හැදුවා කියලා ලෝකේ ප්‍රථම වතාවට. ප්‍රථම වතාවට ලෝකේ ලයන්ස් ක්ලබ් එක හැදුවේ බුදුන් වහන්සේ.
ඒ හදනකොට කිව්වා මෙන්න බලන්න මේකේ ලක්ෂණ කියලා. කොහොමද තියෙන්න ඕන කියලා කිව්වා. ඉන්දියාවේ තමයි මම ඉපදුනේ. ඉන්දියාවේ පොඩි උන් තමයි මං අල්ලලා මහාන කළේ. කවුද ඒකේ ඉන්නේ? එක එක කුලවලට අය ඉන්නවා. එක එක ජාතිකත්ව නියෝජනය කරන අය හිටියා. එක එක ආගමිකත්ව නියෝජනය කරන අය හිටියා. ඒ ඔක්කොම මම ශාසනයට ඇතුළත් කරගත්ත තමන්ගේ කැමැත්ත අනුව. හරියට කොයි වගේද කියනවා නම් ඉන්දියාවේ හිමාලයෙන් පටන් ගන්නව ගංගා ගඟ. ඉන්දියාවේ හිමාලයෙන් පටන් ගන්නව යමුනා ගඟ. ඉන්දියාවේ හිමාලයෙන් පටන් ගන්නව අචිරවතී ගඟ. ඒ වගේම ඉන්දියාවේ හිමාලයෙන් පටන් ගන්නව නේරංජරා ගඟ. ඒවා කොහොම වෙන වෙනම ගමන් කළා වැටෙනවා මහා සාගරයට. වැටුණට පස්සේ ඒ සාගරයට වැටුණට පස්සේ වෙන වෙනම ආපු ගංගා ටික ඔක්කොම හඳුන්වන්නේ සාගරය නමින් මිස ගංගා අචිරවතී යමුනා නමින් නෙමෙයි. ඒ වගේ මගේ ශාසනයට ඇතුල් වෙන විවිධ ජාතිකත්වයට අයිති මිනිසුන් මහාන වුණාට පස්සේ හඳුන්වන්නේ බ්‍රාහ්මණ හාමුදුරුවෝ, සොලී හාමුදුරුවෝ, ඉස්ලාම් හාමුදුරුවෝ, දෙමළ හාමුදුරුවෝ කියලා නෙමෙයි හඳුන්වන්නේ මහා සංඝ කියන නමින් හඳුන්වනවා. කොමන් නේම් එකක් දෙනවා. පොදු හැඳින්වීමකින් හඳුන්වනවා මහා සංඝ නමින්. අපටත් ඕන ඒකේ පුංචි ආදර්ශය. ශ්‍රී ලංකාවෙත් ගංගා ගණනාවක් 103ක් අපෙන් පටන් ගන්නවා සමනල කන්දේ. පටන් අරගෙන යනවා මහවැලි කැලණි කළු වලවේ කියලා ප්‍රධාන ගංගා. ඒවා මහා සාගරයට ගියාට පස්සේ මහා සාගරය නමින් හඳුන්වනවා. ඒවා හඳුන්වන්නේ නැහැ කළු ගඟ කියලා හඳුන්වන්නේ නැහැ වෙනම. හඳුන්වන්නේ මහා සාගරය නමින්. ඒ වගේ ලංකාව ඇතුළෙත් ඉන්නවා සිංහල ඉන්නවා. ඒ වගේම දෙමළ අය ඉන්නවා. ඒ වගේම මුස්ලිම් ජාතිකයෝ ඉන්නවා. බර්ගර් ජාතිකයෝ ඉන්නවා. තවත් පුංචි කීප දෙනෙක් ඉන්නවා. ඒවා වෙන වෙනම අප ඉන්නවා. හැබැයි අපව හඳුන්වන්න ඕන අපි කොයි නමින්ද? ඔව් මුස්ලිම් ශ්‍රී ලාංකික නෙමෙයි, ලංකා නෙමෙයි. සිංහල ශ්‍රී ලංකාව නෙමෙයි හඳුන්වන්න ඕනේ. ශ්‍රී ලාංකික කියන නමට අපි එන්නට ඕනේ. අසත්සාලි මහත්මයාගේ ඒ අරමුණේ දක්වලා තිබෙන්නේත් ඒක තමයි ශ්‍රී ලාංකීය ජාතිය ගොඩනගමු, ශ්‍රී ලංකාව අපි ගොඩනගමු කියන පණිවිඩය තමයි දෙන්නේ. ඒ නිසා අපි වෙන වෙනම අනන්‍යතාව තුළ හිටියට අපේ එක අනන්‍යතාවයකට එන්න ඕනේ අනිවාර්යෙන්. මේ තමයි ශ්‍රී ලාංකීය වෙමු අපි අනිවාර්යෙන්ම කියන්නේ. අන්න ඒක කරනකොට තමයි අපි ඔන්න ස්වයං විවේචනයකට යන්න ඕනේ. ඒක කරනකොට තමයි අපේ පැත්තේ අඩුපාඩු, ඔබේ පැත්තේ අඩුපාඩු, අනිකුත් අයගේ අඩුපාඩු සියල්ල අපි වේදිකාවේ සාකච්ඡා කරන්නට ඕනේ. ඒකට අපි ඉස්සරහට එනවා. අපිට බෑ ඇතුලේ පොඩි කෑලි එහෙම මෙහෙන් තියාගෙන එහෙම වැඩ කරන්න බෑ. අපි පූර්ණ විවෘත විවාදයකට, සංවාදයකට, සාකච්ඡාවකට අප අනිවාර්යයෙන්ම මේ මොහොතේ පැමිණිය යුතුයි. ඒ නිසා දකුණේ සිංහල බෞද්ධ නායකින් මුස්ලිම් ජාතිය නැගී එනවා කියලා, මුස්ලිම් ව්‍යාපාරිකයෝ අපේ ව්‍යාපාර අල්ලගෙන යනවා කියලා, මුස්ලිම් පල්ලි හොගාලා හැදීගෙන එනවෝ කියලා බෞද්ධ ජනයාව බය ගන්නලා, සිංහල ජනයාව බය ගන්නලා ඒ ඡන්ද ටික අරගෙන, ඒ සිංහල බෞද්ධ ඡන්ද ටික අරගෙන පාර්ලිමේන්තුවට ගිහිල්ලා සැප විඳින ආකාරයත් අප නිරීක්ෂණය කරන්න ඕනේ. ඒ වගේම නැගෙනහිරට ගිහිල්ලා මුස්ලිම් නායකයෝ මෙහි දකුණේ අය සිංහල අය මුස්ලිම් අයට ගහනෝ, සිංහල අය මුස්ලිම් අයට ඉන්න දෙන්නේ නැතෝ අහවල් එකේ කියා ඒ නැගෙනහිර පැත්තේ මුස්ලිම් ප්‍රදේශවල ඡන්ද ටික අරගෙන ඇහිල්ලා පාර්ලිමේන්තුවට ඇහිල්ලා අන්න ඉන්නව ඇහිල්ලා ඒ දෙගොල්ලම ඇහිල්ලා ඊට පස්සේ ආණ්ඩුවකට ඉන්නව හත්වලාමේ. දැන් මහජනයට උබතෝ කෝටිකයක්. දැන් අතන එහෙ අරේ විරුද්ධව ජනමත කොට නගලා හිටන් පාර්ලිමේන්තුවේ läගලා ඒක එකට කනවා ෂෝටිස් සරෝමයෝ. මේක මෙහෙන් අරකට විරුද්ධව නගලා හිටන් ඒකත් අරක මේකට ෂෝටිස් කනවා. එක්ක අඩු ගන්න ඒක ඇතුලේ ගහගන්න බෑ. එහෙම ගහගන්නේ නැහැ. එහෙම මේක සම්පූර්ණයෙන්ම කොටවනවා. ඒ නිසා අපි මේ උගුලටත් හසු නොවිය යුතුයි. ඒ උගුල් වලට හසු වෙන්න තියෙන ඉඩත් අපි වළක්වා ගන්න ඕනමයි. ඒකට අදාළ අපේ අවබෝධය සිංහල වන අපේ පල්ලෙහා මට්ටමේ අයත් අපි දැනුවත් කරන්න ඕනේ. බෞද්ධ වන අපේ පොඩි උන්වත් අපි දැනුවත් කරන්න ඕනේ. ඉස්ලාම් මුස්ලිම් වන ඔබේ පොඩි උන්වත් ඔබ පල්ලෙහා බිම් මට්ටමේ ඔබ අනිවාර්යෙන්ම දැනුවත් කළ යුතුයි. මේ ලනු කන්න එපා කියන. මේ දිරච්ච ලනු කන්න එපා කියන ඒ පණිවිඩයත් අපි අනිවාර්යෙන්ම දෙන්න ඕනේ. ඇයි? එහෙම නොදී හොරගල් අහුල මේ ගනුදෙනුව කරන්න බෑ. එහෙම වුණොත් අපේ බෞද්ධ අයත් හොරගල් අහුලනවා. දැන් අපිට ඕන අපේ එකා හොරගල් ගහුලන එකෙන් අයින් කරගන්න. අපිට ඕන අපේ එකා හොරගල් අහුලන එකෙන් අයින් කරගන්න ඕනේ. ඒකට අපි සමපාත අපි කවුරුත් මේ හොරගල් අහුලන එකෙන් අපි අනිවාර්යයෙන්ම අයින් කර ගැනීම ඉතාමත්ම වැදගත්. ඔබ දන්නවා
හරිම සුන්දර රටක් අපිට තියෙනවා. මේක ලෝකෙ කිසිම තැනක නෑ. යන්න ගිහිල්ලා මුස්ලිම් ජාතිකත්වයට හෝ බර්ගර් ජාතිකත්වයට හෝ ක්‍රිස්තියානි ඉස්ලාම් අයට අද අපේ රටේ මං හිතන්නේ අවංකව කිව්වොත් එහෙම ඉන්න පුළුවන් ප්‍රශ්නයක් නැතෝ. හිටිය මෑතක් වෙනකම් බොදු බලයක ඉන්න කලින්. නිකන් මොකක් යන්තම් හරි අඩමාන මොකක් හරි ඕගොල්ලෝ ඔළුවේ තියෙනවා නම් ඒක තියාගන්න ඕනේ නැහැ. ඒක ගණන් ගන්න දෙයක් නැහැ. තව සතියයි 2යි 3යි ඕක ඔහොම ලොස්ට් වෙනවා. තව සතියයි 2යි උපරේ මම නිකන් බැට් කරලා තියන්නම් කියන්නම්. ඕගොල්ලෝ කවුරුවක් කලබල වෙන්න, දුවන්න, බය වෙන්න, තැති ගන්න, බිස්නස් වහන්න, කඩ වහන්න යන්න හිතන්න එපා. කඩේ ගේට්ටු එක නම් ඇරිය හිටිය ඉඳන් දෙකක් අරින්න. එහෙම මොකවා වෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් මොනවාක්වත් වෙන්නේ නැහැ. ඒ කවුරුවක් කලබල වෙන්නේ නැහැ. ඕවා බොහොම කෙටි කාලයක් යන්නේ. මොකද ඔබ විශ්වාස කරන්න ඒ බෞද්ධ සිංහල පදනම කියලා කියන්නේ එහෙම ජාතිවාදී හෝ ආගම්වාදී හෝ පදනමක් තියෙන එකක් නෙමෙයි බුද්ධ ධර්මය කියලා කියන්නේ. ඒක ඇතුලේ ඒක ඔබට මම කියන්නම් වෙන රටවල් ආක්‍රමණය කරපු අධිරාජ්‍යවාදීන් ආක්‍රමණය කරපු රටවල් ඔක්කොම වෙනස් කළා. ඒ ස්වදේශිකයෝ සම්පූර්ණ නැති වෙලා ගියා. ලංකාවේ කරන්න හම්බුන්නේ අවුරුදු 450 බටහිර බලවේග 1505 පෘතුගීසින්ගේ ඉඳලා 1948 දක්වා ඉංග්‍රීසින් දක්වා ඒ විජාතික බලවේග තුනක් අපේ රට අල්ලගෙන කඩුවෙන් පාවිච්චි කළා. ආගම වෙනස් කරපියෝ කියලා. රස්සාව දෙන්නේ ඕකෙන් අයින් වෙලා ආවොත් කියලා ඒ බලපෑම් කරද්දිත් මේකේ එහෙම බෞද්ධ බලය නැති කරන්න කාටවත් පුළුවන් වුණේ නැහැ. ඇයි ඒ? නැති වුණේ නැත්තේ මොකෝ? ඒ බුද්ධ ආගම කියලා කියන්නේ හරි ස්ට්‍රෝං මානවවාදී එකක්. ඒක කොන්ක්‍රීට් වගේ එකක්. ඒක වෙනස් කරන්න එහෙම කාටවත් එහෙම පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඒකට කිසිම බයක් නැහැ. වෙනස් වෙනවා නම් වෙනස් වෙන්නේ බෞද්ධයෝ නෙමෙයි, බාග බෞද්ධයෝ. වෙනස් වෙනවා නම් වෙනස් වෙන්නේ අරික් කාලේ, තුන් කාලේ බෞද්ධයෝ. ඒ කියන්නේ අර මඩේ හිටවපු රිටි වගේ වැනෙන්නේ ඉන්නේ. ඒ බෞද්ධයෝ නැතත් මොකෝ? ඇයි? හොඳ බෞද්ධ කියලා කියන්නේ හරි අවබෝධයක් එක්ක. ඒ වගේම තමයි ඉස්ලාම් අය. ඉස්ලාම් අය තමා විශ්වාස කරන දහමේ හරියට කෙලින් හිටගෙන ඉන්නවා. ඒ නිසා කිසි කෙනෙකුට ඔවුන්ව වෙනස් කරන්න මද පවන් වලට, ඡණ්ඩ මාරුත වලට එහෙම වෙනස් කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. අපේ ඒ නිසා අපේ තියෙනවා හරිම හොඳ ලක්ෂණයක් තියෙනවා. මොකක්ද? ශ්‍රී ලංකාවේ බෞද්ධ මහා කුඩේ යට ඔබට කිසිම බයක් නැතුව ඉන්න පුළුවන්. කිසිම බයක් වෙන්න එපා. ඒ කුඩය කිසි කෙනෙකුට හිල් කරන්න දෙන්නේ නැහැ. හිල් වෙන්නේ නැහැ. හිල් කරන්න හදනවා. ගෝත්‍රවාදය ගේන්න හදනවා. අන්තවාදය ගේන්න හදනවා. අර ගෝත්‍රික ඇබොරිජින්ස්ලා වගේ ඉන්න හදනවා. ඒවා එකක්වත් වෙන්නේ නැහැ. බෞද්ධ ධජේ යටතේ, සිංහල ධජේ යටතේ ඔබට රැකවරණේ සම්පූර්ණව තිබෙනවා. ඔබ දන්නවා ඔබට ගැහැණු අය දුන්නෙත් අපිම තමයි කියලා අර කිව්වේ. අපේ ලස්සන නෝනලා දෙයිද නිකන්? අපේ නෝනලා දෙන්නේ හරියට කිරලා මැන්නලා බලලා ෂෝක්ද කියලා බලලා දෙන්නේ. නිකන් දෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ හොඳ ක්වොලිෆයිඩ් එකකට. ඒකට සුදුසුකම් ලැබුවා. දැන් ඉතින් මේක පුදුම ඥාතිකමක් තියෙන්නේ. එහෙම කිසිම ප්‍රශ්නයක් මොනවත් නැහැ. හරිම සුදුසුයි. ඒ නිසා අපි අතර තියෙන සම්බන්ධය හරිම තදයි. ඒ නිසා තමයි කොටි නැගෙනහිර ගහනකොට මෙහි මුස්ලිම් ගම්මානවල තමයි හමුදා කඳවුරු පිහිටෙවි. ඔයගොල්ලෝ හොඳට නිරීක්ෂණය කරලා බලන්න වැඩිපුර නැගෙනහිර පැත්තේ ගත්තොත් එහෙම සිංහල කඳවුරු වලට වඩා සිංහල ගම්මානවල නෙමෙයි වැඩිපුර කඳවුරු තිබුණේ මුස්ලිම් ගම්මානවල. ඒගොල්ලෝ තමයි ඒක බැරියර් එකක් වගේ තියාගෙන, බැම්මක් වගේ තියාගෙන, පවුරක් වගේ තියාගෙන මෙහෙට එන්න දෙන්නේ නැතුව ඒ හරියට කොටිත් එක්ක සටන් කළේ. දෙමළ මිනිස්සු නෙමෙයි, කොටිත් එක්ක සටන් කළේ. ඒ කොටි සටනට අදාළ ලොකු මැදිහත් වීම කළේ. මුතාලිෆ් වගේ, නිලාම්ලා වගේ ඒ දැවැන්ත විරුවෝ, ඔබේ මුස්ලිම් ජාතිකත්වයේ නියෝජනය කරන විරුවෝ තමන්ගේ දිවි නොතකා ඒ සටන මෙහෙवला අර කොටි බලමුළු වල ඒ කොඳු නාරටි විනාශ කරන්න අවශ්‍ය කරන මැදිහත් වීම කලේ මුස්ලිම් ජනයා නියෝජනය කරන ඒ කණ්ඩායම. ඒ වගේම අර කිව්වා වගේ ජීනිවාවල ඒ විරෝධතා එනකොට, මව්බිමට විරෝධතා එනකොට මුස්ලිම් රටවල් වලට ගිහිල්ලා ඔබ දැනුවත් කළා. ඒ ශ්‍රී ලංකාවට පක්ෂපාතීත්වය ලබා ගැනීම ලොකුම කාර්යභාරයක් ඔබ කළා. මට මතකයි ඇමරිකන් තානාපති කාර්යාලය ඉස්සරහා වගේ ඒවා ඉස්සරහා ගිහිල්ලා මුස්ලිම් ජනයා විරෝධය දක්වමින් යුක්තිය ඉෂ්ට කරන්න කියන ඉල්ලීම ශ්‍රී ලාංකේය ජාතියත් සමග එකතු වෙලා ඒ වැඩේ යස අපෝරුවට ඔබ කවුරුත් එක්ක කළා. ඒක අපි හොඳට දන්නවා. අපේ උතුවන් කන්දේ සරදියෙල් එක්කත් හිටියේ ඔබ එහෙම එක්කෙනෙක් තමයි.
ඒ වැඩේට යනකොටත් හිටියේ අප සිංහල එක්කෙනෙක් නෙවෙයි. සුවර් නෑ. සුවර් නෑ. දැන් මේකේ සුවර් බලන්නකෝ. එතන ඒ මං කියන්නේ නෑ උතුවන් කන්දේ සරදියල හොඳයි කියලා. නමුත් මොනවා වුණත් ඉතින් අපි කවුරු කතා කරනවනේ එයත් එක්ක යනකොටත් මචං වරෙන් කියලා එක්කගෙන ගියේ යාව. එක්කගෙන ගියේ එයාව. ඒ නිසා ඔබයි අපයි අතර තියෙන සම්බන්ධයේ ඓතිහාසිකත්වය ඕන තරම් තියෙනවා කියන්නේ. මේක බෙදන්න කොහොමවත්ම හැකියාවක් තියෙන එකක් නෙමෙයි. මේක යථාර්ථයක් නෙමෙයි ඒක. ඒ නිසා ඒක වෙන්නේ නැහැ. ඒක කරන්න අපි ඉඩ දෙන්නෙත් නැහැ. කිසිම ආකාරයකින් අපි ඉඩ දෙන්නේ නැහැ. ඔබ කිසිම බයක් වෙන්න උවමනාවක් නැහැ. මව්බිමට සේවය කිරීමට අවශ්‍ය කරන මැදිහත් වීම උපරිමයෙන් කරන්න. මම ඊළඟට ඔබට කියන්න කැමතියි මේකේ ඊළඟ කාරණය අපි ජාතික සමගිය ගොඩනගා ගත්තොත් ඇති වෙනවා ලොකු ශක්තියක්. මම අර කිව්වේ අර පොල් කෙන්දේ කතාව. පොල් කෙන්ද තනි කෙන්දක් හැටියට ගත්තොත් එහෙම ගන්න දෙයක් නැහැ. කනහාරන්න විතරයි ගන්න පුළුවන්. කනහාරන්න යන්න එපා තුවාල වෙයි. නමුත් ඔන්නම් පුළුවන් කනහාරන්න විතරයි. හැබැයි පොල් කෙන්දි 7-8ක් එකතු වුනහම ලණුවක් හැදෙනවා. ඒ ලණුවෙන් මොකද්ද කරන්න පුළුවන්? අර පොල් කෙන්දෙන් කරන්න බැරි හපංකම් කරන්න පුළුවන්. පොල් ලණු කීපයක් එකතු වුනහම කඹයක් හැදෙනවා. කඹයෙන් පුළුවන් මුහුද යන නැව්වල්ලලා ජැටිය ගැට ගන්න. දැවැන්ත අලියතුන් බඳින්න ලොකු ගස්සල්ලලා ගැට ගන්න පුළුවන් වෙනවා අර කඹෙන්. හැබැයි කඹේ ඇතුලේ වෙන වෙනම ගත්තොත් මොනවද තියෙන්නේ? පොල් කෙඳි. අර ලණුව ඇතුලේ වෙන වෙනම ගත්තොත් මොනවද තියෙන්නේ? පොල් කෙඳි. ඒ අනුව දඹරා මිල හාමුදුරුවෝ කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. අසාත්සාලි කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. රවි කරුණානායක කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. සිංහල කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. මුස්ලිම් ජාතිය කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. බෞද්ධ කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. දෙමළ කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. හින්දු කියලා කියන්නේ වෙනම ගත්තොත් පොල් කෙන්දා. හැබැයි ඔය කියන පොල් කෙන්දි ටික ඔක්කොම එකතු වුණාට පස්සේ හැදෙනවා ශ්‍රී ලාංකීය ජාතිය නැමැති දැවැන්ත කමේ. දැවැන්ත කමේ නිර්මාණය වෙනවා. ඒ කඹෙන් පුළුවන් මොනවද? ජීනිවාවලට උත්තර දෙන්නත් පුළුවන්. බටහිර බලවේග වලට උත්තර දෙන්නත් පුළුවන්. පිටකොටුවේ ඉඩම් විකුණන එකට එරෙහිව උත්තර දෙන්නත් පුළුවන්. බඩු මිල වැඩි කරන එකට එරෙහිව උත්තර දෙන්නත් පුළුවන්. බඩු මිල බස්සන්නත් පුළුවන්. දුෂ්ට පාලකයන්ව පන්නන්නත් පුළුවන්. හලාම් හරාම් දෙකම කරන්න පුළුවන්. හලාම් හරාම් දෙකම කරන්න පුළුවන්. පිටකොටුවේ වටිනා ඉඩම් ටික කුණු කොල්ලෙට විකිණීම හරාම්. ඒක හරාම්. හරි නේද ඒක? ඔව්. ඒක තමයි අපි හරාම් කරගන්න ඕනේ. එතකොට හලාල් වෙන්න ඕනේ මොකද්ද? බඩු මිල බැස්සීම හලාල්. ප්‍රජාතන්ත්‍රවාදයේ ගෙනීම හලාල්. මානව අයිතිවාසිකම් සුරකින්න එක හලාල්. සිංහල දෙමළ මුස්ලිම් සමගිය ගොඩනගන එක හලාල්. දෙමළමි මුස්ලිම් මිනිස්සුන්ට ගහන්න එක හරාම්. කඩවහන්න කියලා කියන එක හරාම්. බිස්නස් එපා ඒවට යන්න එපා කියලා කියන ඒවා හරාම්. එහෙමයි වෙන්න ඕනේ. ඒක තමයි නව ඉන්ටර්ප්‍රිටේෂන් එක. ඒක තමයි අර්ථ නිරූපණය අපි ඇත්තටම නිර්මාණාත්මකව කරගන්න ඕනේ ඒක. ඒක කිරීම ජාතියට නරක නෑ. එහෙම අපි නිර්මාණාත්මකව ඒක දකින්න එක ජාතියට නරක නෑ. ඒ නිසා බොදු බල කියලා හරි කියන මොකක් හරි මේ තක්කඩි සංවිධානවලට අපි කියන්න ඕනේ. අපි කියන්න ඕනේ මොකක්ද? හරි හරාම් එකයි හරි හලාම් එකයි හරියට ගන්න කියලා. නියම හලාල් එක අල්ලන්න, නියම හරාම් එක අල්ලන්න. දැන් හලාම් මේව හරාම් වෙලා, හරාම් මේව හලාල් වෙලා. ණයව අල්ලගෙන ඉන්නේ වලිගෙක්. දැන් ඒ නිසා ගහනවා ගගා ගහනවා. ණයව අල්ලන්න ඕනේ කොහෙන්ද? බෙල්ලෙන්. නැත්තම් හපනවා. ජාතියටම හතුරු වෙනවා. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම අපේ යුනිටි එක අපේ එක සහෝදරත්වයේ ගොඩ නගන එක අත්‍යවශ්‍ය කොන්දිය. සහෝදරත්වයේ ගොඩ නැගුවාම ඔන්න බලන්න ඊළඟට වෙන දේ. සහෝදරත්වයේ ගොඩ නැගලා හිටන් එක මතයකට රටක් අපි එක ජාතියක්කත්වයක් ගෙනාවට පස්සේ මොනවද? අස්වද්දනවා කුඹුරු ටික. යනවා කර්මාන්ත ශාලා ටික සංවර්ධනය කරනවා. විද්‍යාව හා තාක්ෂණය දියුණු කරනවා. අධ්‍යාපනයේ නැනනුවන දියුණු කරනවා. මුළු පොළොවත් එක්ක හැප්පෙනවා. පොළොව සරුසාර කරනවා. ඔය මොළ වලින් මුළු නව දේවල් නිර්මාණය කරනවා. ඒවයින් නව නිෂ්පාදන ඇති වෙනවා. මොනවද? පළදාව නගිනවා. ප්‍රොඩක්ටිවිටි එක මක් වෙනවද? නගිනවා. ප්‍රොඩක්ටිවිටි නගිනවා කියලා කියන්නේ මොනවද?
දල දේශීය නිෂ්පාදිතේ නගිනවා, ජාතික ධනය සරු වෙනවා, විදේශ වත්කම් ප්‍රමාණය නගිනවා. ඒ නිසා වෙල්ෆෙයාර් එක නගත හැකි, අධ්‍යාපනයට කරන වියදම වැඩි කරත හැකි, ප්‍රවාහනයට කරන වියදම වැඩි කරත හැකි, මාර්ග පද්ධතිය හදන්න වැඩි කරන්න පුළුවන්, සංස්කෘතික ක්‍රියාකාරකම් වලට අවශ්‍ය කරන දේවල් වලට මැදිහත් වෙන්න පුළුවන්. අපි තුන් වේල හොඳට කනවා, වෙලාවට බස් එක එනවා, වෙලාවට ට්‍රේන් එක එනවා, වෙලාවට ඔක්කොම ටික අපිට කරගන්න පුළුවන් නම් පන්ති කාමරයට කොම්පියුටරේ එනවනම් නව තාක්ෂණයේ ඩිජිටල් යුගයට අපිව ගෙන යන්න පුළුවන් නම් නරක දෙයක. ඒක තමයි හොඳ එක. එහෙනම් දෙවැනි මෙහෙයුම තමයි මොකක්ද? ජාතික සමගිය ගොඩනගනවා. සිංහල දෙමළ මුස්ලිම් අපි අතර තියෙන සමගිය අපි තවත් වඩාත් ගොඩනගනවා. ඒක තුලින් ඇති කරගනු ලබන ශක්තියෙන් උපදවන නිෂ්පාදනය කරනු ලබන ඵලදාව සිංහල අයට පමණක් වැඩිපුර නොගෙවන, දෙමළ අයට අඩුපුර ගෙවන, මුස්ලිම් අයට එහෙමවත් නොගෙවන, වෙනස්කම් නැති සමානාත්මතා පදනම මත එහි ප්‍රතිලාභ බෙදා හරින ක්‍රමයකට අපි අනිවාර්යෙන්ම යා යුතු වෙනවා. ඒක දෙවැනි මෙහෙයුම. අසාත්සාලි මහත්මයාගේ පළවෙනි මෙහෙයුම තමයි ජාතික සමගිය ගොඩනැගීමේ පියවර. ඉන්පසු එම ගොඩනගපු ජාතික සමගිය ගොඩනගපු රටේ නගින ප්‍රොඩක්ෂන් එක සමානාත්මතා පදනම මත බෙදා හැරීමේ සටනට ඊළඟට අප යා යුතු වෙනවා. එහෙම ගියාම මට රටෙන් කෑල්ලක් දෙන්න, සිංහල මහජාතිය ඒ නිසා අපට අඩුවෙන් දෙනවා කියලා කවුරුවත් කියන්නේ නැහැ. මම හම්බන්තොට තිහාරියේ ඉන්නේ, මට ටිකක් අඩුයි වගේ පේනවා. මට රස්සාවල් දෙන්නේ නැහැ. කාත්තන් කුඩියේ මට අඩුයි. මෙහෙ කුරුඳු වත්තේ තමයි වැඩි. ඒ මොනවත් එන්නේ. ඇයි? සමානව සියලු දෙනාට අවස්ථා දීලා තියෙනවා. ජාති ආගම් කුල කිසිවක් එකේ බලන්නේ නැතුව. එතකොට කියනවාද මේ බෞද්ධ බොදු බලයක ලොස්ට්? එතකොට බොදු බලේව එතකොට පවතින්නේ නැහැ කවදාකවත්. බොදු බලවට පවතින හිඩක් නැහැ. බොදු බල වගේ අන්තවාදී සංවිධාන වලට පවතින පුළුවන්කමක් ලැබෙන්නේ අර ජාතිවාදී විදිහට බෙදා හැරීමේ හෝ ආගම්වාදී විදිහට බෙදා හැරීමේ ඉඩ ප්‍රස්ථා සමාජය තුල ඇති කරලා තිබුණොත් විතරයි. ඒගොල්ලන් අහෝසි කරන්න. එවැනි සංවිධාන බිහිවීම කවරකින් හෝ බිහිවීම අහෝසි කරන්න පුළුවන්කම ලැබෙන්නේ අර කියන සමානාත්මතා පදනම මත අපි ඊළඟ පියවරට ගියොත් විතරයි. යමු ඒකට. ඒකට යන්න. ඒක හොඳ මේක. බාග හොඳ ඒවා ඉන්න එපා. අපි යන් හොඳ මේකට යන්. ඇයි? තව දුරටත් අප දුක් නොවිඳිය යුතුයි. තව දුරටත් අපි මරා ගැනීම නොකළ යුතුයි. අර කිව්වා වගේ වසර 30ක යුද්ධේ මොකක්ද රිසල්ට් එක? වලිග දෙක විතරයි ඉතුරු වුණේ. සිංහල අපේ, දෙමළ අපේ, මුස්ලිම් අපේ වලිග දෙක විතරයි. කිසි දෙයක් නැහැ. මල්ලකට දාපු වලල්ලු දෙන්න වගේ අන්තිමට වලිග දෙක ඉතුරු නැහැ. මොනවත් නැහැ. ශේෂපත්‍රය අරගෙන බැලුවාම ඩැමේජ් එකක්. ජාතියටම ඩැමේජ් වුණා. වසර 30ක් කුලල් කාගත්තා. ඕ වගේම තමයි අරක කියලා මේක කියලා ජාතිවාදය හදලා ඒ පදනම් කරගෙන දෙගොල්ලෝ අතර කුලල් කා ගැනීමේ තැනකට ගෙනහල්ලා බටහිර බලවේග වලටත් මේකට මැදිහත් වෙන්න ඉඩ දීලා ඊට පස්සේ ඒගොල්ලන්ගේ කෙලි බඩුවක් බවට අපේ මව්බිමපත් වෙලා එහෙන් පතරොන් මෙහෙන් තුවක්කු එහෙන් මතවාද ඒ ඔක්කොම මේක ඇතුලේ රග්ගෝලා මුළු මව්බිමම විනාශ කරන තැනට අපේ ගෙනහල්ලා බොහොම අමාරුවෙන් තමයි එක කෑල්ලක් දැනට බේරගෙන තියෙන්නේ. කොටි බෙදුම්වාදී සන්නද්ධ පෙරමුණ. බෙදුම්වාදී කොටි සන්නද්ධ පෙරමුණ අපි අන්තං යම් ප්‍රමාණයකින් මේකින් අඩු කරලා තිබෙනවා. තව බෙදුම්වාදය, ජාත්‍යන්තර මැදිහත් වීම මේකට තවම තිබෙනවා. ඒ ටික අපිට විසඳ ගන්නත් තිබෙනවා. ඒ යන අල්ලපනල්ලේ තමයි මේ සිංහල මුස්ලිම් කේස් එකක් දාන්න හදන්නේ. හොඳට මතක තියාගන්න මේකට අපි අහුවෙන්න හොඳ නෑම තමයි මේක කියලා කියන්නේ ඊළඟ යුද්ධයකට අවශ්‍ය කරන කෑලි මේ අටවන්න හදන්නේ. ඒ නිසා අපි ඒකට ඉඩ නොතැබීම තමයි හාමුදුරන් කෙනෙක් හැටියට ජාතික වගකීම. මං හිතන්නේ බුද්ධිමතුන්ගේ වගකීමක්. අපි ආරාධනා කරනවා මල්ලතු අස්ගිරි මහානායමවරුන්ට. ඒ වගේම අපි ආරාධනා කරනවා අගරදු ගුරුතුමා ඇතුළු ඒ කණ්ඩායමට. ඒ වගේම අපි ආරාධනා කරනවා පූසාරී උතුමන්ලට. ඒ වගේම අපි ආරාධනා කරනවා ප්‍රධාන උලමා තුමන්ලට. ඒ වගේම අපි ආරාධනා කරනවා විශ්වවිද්‍යාල ආචාර්ය ප්‍රජාවට. ඒ වගේම අපි ආරාධනා කරනවා ඇත්ත පාර්ලිමේන්තු හා ඒ ජනතා ආයතන නියෝජනය කරන ඒ දේශමාමක ජාතිවාදී නොවන කණ්ඩායම් වලට මේ වෙලාවේ වහාම මැදිහත් වෙලා මේ අවස්ථාව හරියට කළමනාකරණය කරන්න කියලා. බලා ඉන්නේ නැතුව තම තමන්ගේ ගෙවල් වලට වෙලා, තම තමන්ගේ ආරාම වලට වෙලා, තම තමන්ගේ පල්ලි වලට වෙලා බලා ඉන්නේ නැතුව වෙන්නේ මොකද්ද කියලා නරඹන්නෙක් වෙන්නේ නැතුව වහාම ඉස්සරහට ඇහිලා මේ අවස්ථාව කළමනාකරණය කළා. මේ වෙන්න යනවා කියන අනතුරෙන් ගලවාගෙන රටේ ඒකීය භාවය, රටේ සමගිය ගොඩනගන තැනට මැදිහත් වෙන්න කියන ආරාධනාවත් අපි මේ මොහොතේ කරමු. මම හිතන්නේ අසත්සාලි මහත්මයාට ඒක හොඳට දැන් පුළුවන්කම තිබෙනවා. එතුමා ඊටා සුද්ධ චේතනාවකින් මේ වැඩේට දැන් අත ගහලා තිබෙනවා. අප එතුමා ඒ කරන කාර්යයට අප
ආශිර්වාද කරනවා බෞද්ධ භික්ෂුන් වහන්සේ නමක් හැටියට අර මං කියපු අර්ථයට යටත්ව. අර මං කියපු අර්ථයට යටත්ව ඒ ජාතික සමගිය ගොඩනැගීම කියන කාරණයට යටත්ව. ඒක අපි ගොඩනගමු. එහෙම ගොඩ නැගුවොත් ඔබ අපට පුළුවන් අර මොනවද ලෝකේ ශ්‍රේෂ්ඨතම ජාතිය ශ්‍රී ලාංකීය ජාතිය බවට පරිවර්තනය කරන්න. ඒක ඇතුලේ ඉන්දිකට්ටේ ඉඳලා අභ්‍යවකාශ යානය දක්වා හදන ඒ විරුවන් ඉන්න රට බවට අපි පත් කරනවා. ඒ වගේම තුන් වේලට අමතරව තව වේල් 3ක් අතරමැද කන්න පුළුවන් කමක් ඇති ශාස්ත්‍රීය ජාතිය බවට පරිවර්තනය කිරීමේ හැකියාව අපට තිබෙනවා. අපට ඒ හැකියාව තිබෙනවා. ඒක කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම කිසිම සැකයක් තියාගන්න එපා. දක්ෂ පක්ෂකම් තිබෙන මුස්ලිම් ජනයා අතර තරුණ තරුණියෝ ඉන්නවා. සිංහල ජනයා අතර තරුණ තරුණියෝ ඉන්නවා. මේ වගේම හින්දු ජනයා අතර ඒ තරුණ තරුණියෝ ඉන්නවා. මව්බිමට ආදරය කරන සහ හයිය තියෙන, උවමනාව තියෙන, ප්‍රේමයේ තියෙන, ආදරයේ තිබෙන දේශප්‍රේමීන් ඒ කවුරුත් අප අතර ඉන්නවා. මේ අයට වේදිකාවක් අප හරියට හදලා දීම විතරයි ඕනේ. වෙන මොනවත් නැහැ. උන් ටික එකතු වෙලා මේක නග්ගයි 60 හුටාමාරට. උන් ටික මේක නග්ගයි අයාලේ යන්න බලා ඉන්න කෝ කන්න නෑ කෝ IMF එකේ ණය එහෙනම් යන් චීනෙට ඒගොල්ලෝ පයින් ගහනකොට ජපානෙන් කොහෙන් හරි එහෙම ඉන්න ඕනේ නෑ. හරියට කෙලින් හිටගෙන මේකට හරියට මුණ දෙන්න පුළුවන්. දුවනවා දැන් ගැරන්ඩියව. බුදුම වාසනාවක් පව් කියලාත් හිතෙනවා. අරක දෙන්නේ නැහැ කියනකොට අපි ගන්නෑ ඒක. ඒක ගන්න නැහැ කියලා අරක් ගන්න යනවා. ඊට පස්සේ එතනින් ෆුට්බෝල්ට වගේ ගහනවා දෙන්නේ නැහැ කියලා. ඒකත් ගන්නෑ අපි. දෙනකන් ගන්නෑ. ඒ කියන්නේ පොලිසිය එක හරි ෂෝක් ප්‍රතිපත්තිය. මොකද දෙනකන් ගන්නෑ. ඒක තමයි පොලිසිය. ඉතින් බලන්න කොයිතරම් ශ්‍රේෂ්ඨ ප්‍රතිපත්තියක්ද කියලා. දෙනකන් ගන්න නැති එක මගේ ප්‍රතිපත්තිය වේ. ඉතින් බලන්න. එහෙම නෙමෙයිනි දෙන්න නැතුව ඉන්නව අඩෝ කියලා කියන්න පුළුවන් වෙන්නේ නේද? ඒක ඇත්තටම කියන්න පුළුවන් වෙන්නේ. එහෙම කියන්න බෑ. හරිම අමාරු අඩියකට පත් කරලා තිබෙනවා මේ මොහොතන. ආර්ථිකය අතින් ගත්තොත් එහෙම හරිම අසීරු අඩියකට පත් කරලා තියෙනවා. ඔය අර්බුද එනකොට තමයි අර පැවැත්ම සඳහා අර පොඩි කෑලි පාවිච්චි කරන්නේ. ආගම, ජාතිය, කුලය, පොඩි ප්‍රාදේශීයකම් අපේ තියෙනවනේ. ඒව පාවිච්චි කරලා අවසලා වෙන පැත්තකට යන්න හදනවා. ඒ නිසා මේක හොඳ අවබෝධයෙන් අපි සිංහල ජනයාට මේක අපි හොඳට අවබෝධ කරලා දෙමින් ඉන්නවා. ඒ නිසා අපි මුස්ලිම් ජනයාට නෙමෙයි මම මේක කියන්න ඕනේ. මේක විශේෂයෙන්ම සිංහල ජනයාට අපි තාමත් හොඳින් මේ කාරණේ කියා දෙමින් ඉන්නවා. ඔබ සැකයක් ඇති කරගන්න එපා. ඔබට මම කියන්නේ සිංහල බෞද්ධ ජනයා ඔරිජිනල්. ඒගොල්ලෝ ඇහිල්ලා එහෙම නැහැ. ඒගොල්ලෝ විශ්වාස කරන්නේ ඒක සිංහල ජනයා බෞද්ධ ජනයා කියලා කියන්නේ ශ්‍රේෂ්ඨ ජාතියක්. ඔබ ඒ නිසා තමයි ඇත්තටම අද ඉන්නේ. මම ඔබෙන් අහනවා අත උස්සලා කුමන රටේද මුස්ලිම් සුළු ජාතියක් හැටියට මම කියන්නේ මයිනොරිටි එක. සුළු ජාතියක් හැටියට ඉන්න රටක මේ මට්ටමේ නිදහසක් අත්පත් කරගෙන ඉන්නේ කොහෙද කියලා මට කියන්න. කොහොමද කියලා කියන්නේ? කිසිම රටක නෑ. කිසිම රටක ඉන්න බෑ. ඉන්න බෑ කියලා කියන්නේ අපි කැමති එහෙම ඉන්න දෙනවනම්. නමුත් අපේ රටේ අප දෙනවා ඒක. අප දීලා තියෙනවා. ඒ දීලා තියෙන ඔබට අප නිකන් අනුකම්පාවෙන් දීලා නෙමෙයි. ඔබ අතපල්ලෙන් ඔබ වට්ටලා හිටන් එහෙම නෙමෙයි. ඔබට එහෙම ඉන්න අයිතියක් තියෙන බව අප ඉහළින්ම පිළිගන්නවා. ඒකයි වෙන මොකක්වත් නෙමෙයි. ඔබ අපේ දෙවනියෝ නොවේ. ඔබ අපේ අතපල්ලෙන් වැටලා හින්දා නෙමෙයි. ඔබ අපේ මහජාති ඉස්සරහා සුළු ජාතිය කියලා හිටන් ගාන අඩු හින්දා නෙමෙයි අපි ඔබට එහෙම ඉන්න ඔබට ලැබිලා තිබෙන්නේ. ඔබද අපහා සමානයෝය කියලා අප විශ්වාස කරන්නේ. ඒක තමයි බුද්ධ ආගමේ සිංහල ජාතියේ අරටුව. හර ඒක විකෘති කරන්න තමයි ඔය විවිධ කල්ලි කණ්ඩායම් නිර්මාණය වෙලා ඔය එක ලාභ මම ආපහු නැවත කියන්නම්. තව හෝරා පෝය කීපයයි. එහෙම කියන්නම්කෝ. තේද පොඩ්ඩක් අව නිකන් නේද? තව පෝය කීපයයි. එළි වෙන ජාමෙට හොඳ සෙල්ලම් බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ. මං දැනට ඒක කියලා නවත්තන්නම්. මේ පැත්තෙන් ඒ රෙකමෙන්ඩේෂන් එක දෙන්නම්. තව වැඩි දවසක් ඒකට යන්නේ නැහැ. ඕගොල්ලන්ට කලබල වෙන්න ඕනේ නැහැ. ඒ නිසා. ඕගොල්ලෝ ඒ නිසා කලබල වෙන්න ඕනේ නැහැ. ඒක අපේ රණ්ඩුව ගේ ඇතුළෙම බේර ගන්නම්. ඒක අපේ රණ්ඩුවක් පොඩි අපි ඒ රණ්ඩුව හදා ගන්නම්. එහෙම රණ්ඩුවක් ආවා 2005 හෙළ උරුමේ නමින්. අපි ඒකට කියන්නේ හග්ගෙඩි සෙල්ලම කියලා. හෙළ උරුමේ නමින් ඒ කාලේ සෙල්ලමක් ආවා. ඒක යාවේ ක්‍රිස්තියානි ආගම පතුරවනවා කියලා. ක්‍රිස්තියානි ආගම හැමතැනම යනවා පල්ලි හදනවා ඒවා කිය තමයි. ඒ වෙලාවේ මුස්ලිම් අයට වැඩි මං හිතන්නේ ඉලක්ක කළේ නෑ ඒ වෙලාවේ.
ඒ වෙලාවේ අරක තමයි කියාගෙන ගියේ. මෙම් ක්‍රිස්තියානි එකෙන් ඇහිලා මෙහෙම කරලා විනාශ කරගෙන යනවා හත්ති ලව්වයි කියාගෙන තමයි හාමුදුරුවෝ ටික මොව කරගෙන ඔය ඡන්ද ව්‍යාපාරේ ගිහිල්ලා ඡන්ද ඉල්ලන සංකේත ඡන්ද මධ්‍යස්ථාන සේරම බෞද්ධ කළා. බෞද්ධ ඡන්ද මධ්‍යස්ථාන බෞද්ධ කොඩිය සේරම දැම්. ඔයගොල්ලන්ට මතක ඇති අපි ඒකට රිදෙන්න ගැහුවා ඒ වෙලාවේ. ඒ වෙලාවේ අපි ඒකට හොඳට තැළුවා ඇත්තටම කියනවා නම්. ඒක ඉතා නරක එකක්, හානි එකක්, ගෝත්‍රික එකක්, ආගම විනාශ කරන එකක්, අපෝ බෙදන එකක්, භික්ෂුව ඇතුලේ භික්ෂුව බෙදන එකක්, ගහේ කැලේ ගහක් නසන්න කැලේ ගහක් යොදා ගැනීම කියලා අපි ඒක තදට විවේචනය කළා. ඒකට අපි සෑහෙන්න තැළුවා ඒ වෙලාවේදී ওই මට්ටමින් බේරගත්තා. අද කෝ ඒක? දැන් ඒ කියපු බුද්ධ රාජ්‍ය, ඒ කියපු දැන් ක්‍රිස්තියානි ආගමෙන් බුද්ධ ආගම දැන් බේරිලාද එහෙනම්? එහෙම හරි ෂෝක්ද දැන් ඒව යනවද? මතට දැන් තිතද? තිතට දැන් මතද? දැන් ඒව ඔක්කොම ඇහිල්ලද තියෙන්නේ? නැහැ. ඒ මොනවත් නැහැ. පාර්ලිමේන්තුවේ ඉන්නවා කීප දෙනෙක් නකුටු හැටියට නිකන් ඒ කියන්නේ මම කියන්නේ නිකන් නටු දෙකක් හැටියට තියෙනවා. එකක් දෙකක් විතර මොනවත් නැහැ. අර කියන පරමාදර්ශ මොනවත් වෙලා නැහැ. මොකද උනේ? බුද්ධ ආගම හැල්ලුවට ලක් වුණා. බුද්ධ ආගමට ඡන්දය දෙන බුද්ධ ආගම වෙනුවෙන් ඡන්ද දෙන්න කියලා දුන්නා ඡන්ද ලක්ෂ 8යි. ඒකෙන් අදහස් වෙන්නේ ලංකාවේ බෞද්ධයින් ලක්ෂ 8යි කියලා. ඒ මෝඩ තකතිරු වැඩ කරන්න ගිහිල්ලා පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඒ වැඩේ කරන්න ගිහිල්ලා ඒ වෙලාවේ බුද්ධ ආගම නැති කළා ඒ නමින් ඉන්නයි. ඒ අර ආගම පාවිච්චි කළා තමන්ගේ බලකාමය වස්තු තණ්හාව මොකක් හරි තනතුරු ලෝභය සඳහා පාවිච්චි කළා. ඒකෙන් ලොකු ඩැමේජ් එකක් වුණා. ඒකෙන් විශාල හානියක් සිද්ධ කළා. අද ඒකේ දෙකම එන්න හදනවා. බය වෙන්න එපා. ගැරන් කරන්නම් පෝය දෙකයි උපරිම මේකත් අපි ඒ විදිහටම ඒකට අනිච්චාවත සංඛාරා උපාද වය ධම්මිනෝ බය වෙන්න එපා. ඒකත් ඒ විදිහටම මරුමුවටපත් වෙනවා ඇත. ඒකත් අභාවයටපත් වෙනවා ඇත. මොකද හේතුව ඒවා යථාර්ථවාදී සංවිධාන නොවන නිසා. ඒවා හොර සංවිධාන නිසා. ඒවා ව්‍යාජ අරමුණු වෙනුවෙන් එන නිසා. ඒවා කුපාඩි අරමුණු වෙනුවෙන් එන හින්දා. ඒවා අසුද්ධ සංවිධාන නිසා. ඒවා පාපකාරී අරමුණු ඉලක්ක කරගෙන එන හින්දා. ඒවා වෛරකාරී අරමුණු ඉලක්ක කරගෙන හින්දා ඒවාට මේ සමාජයේ ඉඩක් කොහොමත් හම්බ වෙන්නේ නැත. ඒ නිසා මුස්ලිම් ප්‍රජාවගෙන් අපි ඉල්ලනවා බයක් සැකක් නැතුව මව්බිම වෙනුවෙන් කෙලින් හිට ගන්න. කොහෙවත් කකුල් හොල්ලන්න යන්න එපා. වෙන තැන් ගැන බලන්න යන්න එපා. ඕගොල්ලෝ මේ රත්තරන් මව්බිම තමන්ගේ මව්බිම හැටියට සලකලා ගහගත්ත කකුල් දෙක තවත් ශක්තිමත්ව මේ පොළොවේම ගහගන්න කියන ආරාධනාව අප ඉල්ලනවා බෞද්ධ භික්ෂුන් වහන්සේලා හැටියට. අපි ඉල්ලනවා බෞද්ධ භික්ෂුන් වහන්සේලා හැටියට. ඉතින් එසේ කරන්න කියන ආරාධනාව කරමින් අපේ අසත් සාලිමතුමාට සුබ පතමින් ඒ ජාතික මේ කාර්ය අනාගතයේ ඒ මාතෘ භූමියට අවශ්‍ය කරන ඒ මහා සමගිය ගොඩනැගීමේ ඒ පාඩම දීම සම්බන්ධව එතුමාට ස්තුතිවන්ත වෙමින් එතුමා ඇත්තටම කියනවා නම් එහෙම සෙසු දැන් මං අනිතුත් දෙමළ ඈගිනුත් මං ඉල්ලන්නේ ඒකයි. දෙමළ ජාතිකත්වයේ වුණත් දෙමළ නම උපයෝගී කරගෙන තමන්ගේ පක්ෂ පිහිටුවන එක නවත්තනවා නම් ආගමික නම් පාවිච්චි කරමින් හෙළ උරුමයට ගැහුවේ අපි ඇති වෙන්නේ. මතකයි නේද? දැන් ওই බොදු බලයකට අපි ගහන්නේ. දැන් මම බෞද්ධනේ. ඒ වගේ මම සිංහලනේ. නමුත් මම ගහනවනේ නැති වෙන්නේ. ගහනවනේ නැති වෙන්නේ. ඒතකොට ඒ වගේ මම කියන්නේ අපේ මෙතුමන්ලටත් කියන්නේ දෙමළයටත් කියන්නේ දෙමළ එක්සත් විමුක්ති පෙරමුණ හරි දෙමළ ඊළාම් හරි ඒ අටමගල් නම් දාන්නේ නැතුව ජාතිකමය පෙනුමක් එන ඕන එකක් ජාතිකමය ඒක ඕන න්‍යායක් විප්ලවවාදී රැඩිකල් කොමියුනිස්ට් නියෝලිබරලිසම් ඕන හත්තිලව්වක් කමක් නැහැ. හැබැයි අර ජාතිකත්ව හෝ ආගමිකත්ව කියන සත්තු දෙන්න අවුස්සන්නේ නැතුව අන්නේ දෙන්න අවුස්සන්නේ නැතුව ඒ දෙන්න ඉස්සරහට ගන්න නැතුව ඔයගොල්ලන්ට පුළුවන් නම් ඇත්තටම තමන්ගේ නම් වහාම ගෙන්න ඔය උතුරේ දෙමළ සහෝදරයොත් එක්ක අපිට එකතු වෙන්න තියෙන එක තීව්‍ර කරනවා. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ අපිට පොඩ්ඩක්වත් සැකයක් අපිට ඇති සැකයක් නෙමෙයි අපිට නිකන් මොකක් හරි එකක් තියෙනවා නම් හදවතේ ඒවා සම්පූර්ණයෙන්ම අහෝසි වෙලා දාලා යන්න පුළුවන්. එහෙම වුණා. සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනියට යාපනයේදී වැඩිම ඡන්ද ප්‍රමාණයක් ජනාධිපතිවරණයේදී දෙනවා. ඒ කවුද දෙන්නේ? දෙමළ ජනයා දෙන්නේ. මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ජාතිවාදී විදිහට පෙනුමක් නැහැ ඒකේ. එක්සත් ජාතික පක්ෂය ජාතිවාදී පෙනුමක් නැහැ. ආගම්වාදී පෙනුමක් නැහැ. ජනතා විමුක්ති පෙරමුණ ජාතිවාදී ආගම්වාදී පෙනුමක් නැහැ. එහෙම මොනවාක්වත් නැහැ. ලංකා සම සමාජ පක්ෂය, ලංකාවේ කොමියුනිස්ට් පක්ෂය, ලංකාවේ නව සම සමාජ පක්ෂය, වික්‍රමබාහු මහත්තයා දැම්මේ නැහැ එහෙම. එහෙම දැම්මේ නැහැ මොනවද? අර ජාතිකමය පෙනුම තමයි අරන් තියෙන්නේ. ඒක ඕනේ. හරිම හොඳයි. මං ඉතාමත්ම ආයාචනාත්මකව ඉල්ලනවා පුළුවන් නම් ඕගොල්ලෝන්ගේ පැත්තෙන් ඉන්නේ වැඩෙත් කළා දුන්නොත් එහෙම ගෙනියත හැකි මේක අස්ප ගමන.
මේක අස්ප ගමනක් ගෙනියන්න පුළුවන්. මේ කැලි කසල අයින් කරලා දාලා මේක ජාතිය ගොඩනගන දැවැන්ත වැඩේට අපිට යන්න පුළුවන්කමක් ලැබෙනවා. අධිරාජ්‍යවාදීන්ට අපේ රටට මැදිහත් වෙන්නේ නිසාම බැරි කමකුත් අපිට උදා කරන්න පුළුවන්. ඒවා පාවිච්චි කරලා එන්න තියෙන ඉඩත් අපිට වළක්වන්න ඒ නිසාම පුළුවන්කම ලැබෙනවා. ඉතින් එසේ කරන්න කියන ආයාචනය කරමින් මේ සුන්දර රටේ මේ විවිධත්වයේ සහිත සමාජයක් සහිත රටේ විවිධ දේශගුණ කාලගුණ රටා තිබෙන අපේ ස්වභාව ධර්මයෙන් අපිට දායාද කරලා තිබෙන මේ සුන්දර රටේ සිංහල දෙමළ මුස්ලිම් කියන ජාතිකත්ව තුන හතරම ඉන්න ඒ වගේම බෞද්ධ ඉස්ලාම් කතෝලික හින්දු කියන ලෝකේ තියෙන ශ්‍රේෂ්ඨතම ආගම් හතර එක තැන දීලා තියෙන ලොට් එක පිටින්ම කොහෙද හත්තිලව් එහෙම දීලා තියෙන්නේ මම නිකන් තනියෙන් ඉන්න ගමන් ඇඳේ ඉන්න ගමන් කල්පනා කර කර හිටියා යකෝ බැලුවා මාර වැඩක් නේ. ඒ කියන්නේ මේ හතරම එකට දීලා. හතරම එකට දීලා තියෙන. එහෙම දීලා නැහැ කොහොමද? එක්ක එකක් දෙනකොට අනික නැහැ. ඒ කියන්නේ දැන් පෙට්‍රල් දුන්න මැද පෙරදේට වතුර නැහැ. වතුර දෙනවා මෙහෙ පෙට්‍රල් නැහැ. දැන් අරේ කියනවා මන්නාරමෙන් හම්බ වෙනවා නේ. ඒවා ඉතින් අපිට කියන්න බෑ. එහෙම එක තැන නැහැ. බොහෝ වෙලාවට නැහැ. එක තැන දෙකම හම්බ වෙන්නේ නැහැ. මේකේ දෙක නෙමෙයි හතරම දීලා. එහෙන් බෞද්ධ එකක් තියෙනවා. එහෙන් ක්‍රිස්තියානි එකක් තියෙනවා. එහෙන් ඉස්ලාම් එකක් තියෙනවා. එහෙන් හින්දු එකක් තියෙනවා. ඉතින් ලෝකේ තියෙන ප්‍රධානතම ආගම් අතර එකතර දුන්නා කියලා කියන්නේ මේක සිවිලයිස් කරන්න බැරිද හත්තිලාවි. දැන් අපිට හොඳම හතර එකට දීලා තියෙනවා. එකක් දුන්නා නම් බැරි වෙන්නේ. එක නෙමෙයි මේක හොඳම හතරම දීලා තියෙනවා. දැන් හතරම වැඩ දාලා දාන්න පුළුවන්. ෆෝර්ත් ගියර් එකේ යන්න පුළුවන්. දැන් මේක යන්න පුළුවන්. හතරවෙනි ගියර් එකේ යන්න පුළුවන්. හොඳට වැඩ ගන්නවා මේකේ. දැන් හතරම තියෙනවා. ඉතින් තනියකින් යනවට වඩා එකකින් යනකොට හොඳයිනේ. එහෙම යන්න පුළුවන්. ඒ හැකියාව අපට දීලා තියෙන නිසා වාසනාවන්තයි. මේක ඉපදුනා කියලා කියන්නේ හරිම වාසනාවන්තයි අපි. ඒ නිසා මේක රිජෙක්ට් කරන්න හොඳ නෑ. මේකට පයින් ගහන්න හොඳ නෑ. මේකට ද්‍රෝහි වෙන්න හොඳ නෑ. මේක බුද්ධිමත්ව, හරි සංවේදීව, මනා කළමනාකරණයෙන් යුක්තව අපේ රට ඉදිරියට නායකයෝ හැටියට හැසිරවීමේ පෙරමුණට ඉස්සරහට අපි පය තබන්න ඕනේ. එහෙම තබන පයක් තමයි අසාත් සාලි මහත්මයා මේ ජාතික සමගි පෙරමුණ බිහි කළා අර දෙමළ මුස්ලිම් සන්ධානයෙන් එළියට ඇවිල්ලා ජාතික සමගි පෙරමුණ නමින් ඒ බෞතිස්ම කරපු වැඩේ හරිම ශ්‍රේෂ්ඨ වැඩක්. ඒක ජාතික සමගිය ගොඩනගන අර්ථයෙන් ඉතාමත්ම හොඳ වැඩක්. ඒකට සියලු දෙනා සහයෝගය දෙන්න කියලා මම ඉතාමත්ම ඕනකමින් ඉල්ලා සිටිනවා. ඒ ඉල්ලන්නේ ඡන්ද පදනම නෙමෙයි ජාතික සමගිය අර්ථයෙන් එය අප ශක්තිමත් කළ යුතු නිසා. ජාතික සමගිය අර්ථයෙන් එවැනි පක්ෂ අප අනිවාර්යෙන්ම හුදෙකලා නොකොට ශක්තිමත් කිරීම එය පෙරලා රටේ ජාතික සමගිය ගොඩනැගීමට හේතු වෙනවා කියන කාරණේ අප විශ්වාස කරන නිසා. ඉතින් එසේ කරන්න කියන ආරාධනාව කරමින් ඔබ සියලු දෙනාට ජය වේවායි ප්‍රාර්ථනා කරමින් මගේ අදහස් දැක්වීම સમાપ્ત කරනවා. බොහොම ස්තුතියි. Venerable Dambara Amila, Venerable Baddagama Samita, Venerable Asija, Reverend Catholic priest and Christian priest, Venerable Muslim Maulavis, Venerable Hindu priest, Mr. Asad Sali, who is doing a valiant effort in trying to bring national unity in today, members of the head table, members of parliament and elected politicians, members of the business community, the diplomatic corps, my friends, ladies and gentlemen. I am no substitute for Mr. Ranil Wickramasinhe here today, but when this meeting was organized, it was so happened that Mr. Ranil Wickramasinhe and even myself, we were out in Kurunegala on a political activity, but as the sense of national unity was absolutely important, we thought it was deemed fit at least to come along and participate in this most important event. Unity in diversity is something which every Sri Lankan is striving to achieve. මම හිතුවා මම සිංහලෙන් කතා කරන්නේ නැත්නම් මොකෝ කරුතර ස්වාමීන් වහන්සේ ඉතාමත් වැදගත් අනුශාසනාවක් කරා. ඒ නිසා මම හිතුවා මේකම ඉංග්‍රීසියෙන් පරිවර්තනය කිරීම මම හිතන යෝග්‍යයි කියන එක. කොඑක්සත් ජාතිය පක්ෂය එවැනි අදහස් එදා ඉඳන්ම බොහොම ඕනෑකමින් නියෝජනය කරලා. That's why I thought I will address this assembly in English. Mr. D.S. Senanayake, when he thought it was deemed fit to obtain independence for Sri Lanka, embraced the very words, unity in diversity. The very mere fact of the establishment of United National Party
was done then with the Sinhalese, the Muslims and the Tamils, and then he thought it was deemed fit to obtain the independence from the British then. And at that point, the sagacity of Mr. D.S. Seranayake questioned, are we capable of retaining the independence we get from the British? We should be able to lead ourselves into a better tomorrow and not look back and have tears rolling down. In 1948, we did obtain independence without shedding any blood. In 1949, on the first commemoration of the independence, he did question, we have obtained independence for 1 year. Today we are free as Sri Lankans or Ceylonese then. Have we been able to live up to the expectations? He only posed a question. 65 years thereafter, the tremors of his wisdom is put to question. That is why there's a necessity for people like Azad Sali to have deliberations such as this in order to talk unity in diversity. This is what our forefathers taught us. This is what the United National Party represents us. And this is what my leader and the United National Party leader, Mr. Ranil Wickramasinhe, with all the obstacles against him, is today preserving this noble idea to ensure that Sri Lankans, which embraces the Sinhalese, the Tamils, the Muslims, the Burghers, and that is what is made of Sri Lankans. That rich social fabric makes a true Sri Lankan. And this is what we must foster for the future. After all, what is social fabric means? The Sri Lankan identity means it's a business acumen of the Muslims, it's the industriousness of the Tamils, and the large-heartedness of the Sinhalese. And that is what Sri Lanka should be. But is that in full fruition today? Today, such debates are taking place owing to the fact that sense of extremism has taken over terrorism. There have been many constitutions that have been put to place in Sri Lanka, but the amendments of those constitutions have had its ripple effect today. The ramifications are what is being felt today. This was nicely encapsulated in Venerable Padegama Samhita's statement in his address to you, which he very clearly addressed. Every Tamil is not a tiger. Every Muslim is not a Al-Qaeda. And every Buddhist is not in the new association that has been formed. We respect Venerable Sir for saying such things in trying times and bring a sense of sanity at a time when that is absent in this country. That is how we Sri Lankans must march forward. That is a good starting point. බැරි වෙලාවත් අපි මේක කිව්වා නම් එක්සත් ජාතික පක්ෂය යුරෝපයේ කුමන්ත්‍රණයකට කොටස්කරු බවට පරිවර්තන වේවි. හැබැයි ගරුතර ස්වාමින් වහන්සේ කිව්ව නිසා මම මේ රක්ෂණය තුලින් ගමන් කිරීම තමයි මම අදහස් කරේ. මම හිතන විදිහට මීට වැඩිය අර්ථකථනයක් දෙවි අපි දමර අමිල ගරුතර ස්වාමින් වහන්සේ. ඉතින් මම දෙපැත්තෙන්ම ආරක්ෂා වෙලා තියලා මගේ නායකයා වෙනුවෙන් ඒ ශ්‍රී ලංකා අනන්‍යතාවයක් රකින්න පුළුවන් වැඩපිළිවෙල මම ඔබතුමාලට පෙන්වලා දීම තමයි මගේ යුතුයකම. The constitution of our country, which stands in good state today, even though 19 times amended, that's the ramifications we have, has
very clearly fortified. This is a single Buddhist country, but it has embedded that other religions and races have equal place in that country. So that's what makes it Sri Lankan. There's nobody, not even the president and any other officials, that can give a reinterpretation to that. That is what we must cherish and move forward. Today the tremors are there just because there is an impact on the halal certification. It may be the purdah that is worn by the ladies. It can be the question of Tesavalami law that is prevailing in the northern area. And then you will have this going on. The reason being is the government is not governing. They have not been able to fulfill the promises after 4 years of end to terrorism. That's why I said terrorism has given way to extremism, because that's the way they think politically that they can survive. This is the rallying call. So I think what we have got to learn today is that we have got to relook at and rethink as a Sri Lankan nation. The Sri Lankan identity that Mr. D.S. Seranaka thought then is the best to be adhered and move forward today. Look at our great nation, India, that is before us, blessed with 1.1 billion people, in a country that they can very clearly say has 80 to 85% Hindi in that country. What can and what can't they do? But just about 3-4 years ago, you had a prime minister that was a Sikh. You had a president that was a Muslim. You had the Congress party led by a Catholic, non-Indian, Italian. You had an army commander that was Buddhist. And that is why it is a country that is thriving and moving forward. These are what we learned, and our forefathers taught us, which even India learned from us. Today they are doing it better than us. While because our leaders think that the world is inside Sri Lanka, not Sri Lanka is inside the world. Karudara Swaminathan මම කිව්වේ අපේ අධිපන්තිද දේශපාලඥයෝ හිතන්නේ ලෝකේ තියෙන ලංකාව ඇතුළේ කියලා. ලංකාව ලෝකයේ ඇතුළේ කියන එක නෙමෙයි ඒගොල්ලෝ හිතන්නේ. මෙන්න මෙතනින් තමයි අපේ පරාජයට මුල්ගල් තියන්න හදන්නේ. අද ගරුතර ස්වාමින් වහන්සේලාත් මෙතන මේ පැමිණලා තියෙන සියලු දෙනාමත් ඇවිල්ලා තියෙන රටේ කැක්කුමක් තියෙන නිසායි. අනේ නිසා තමයි අපේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා කිව්වේ අප මෙවැනි අවස්ථාවක ඉදිරිපත් වෙමු රටක් වෙනුවෙන්. මේක මහින්ද රාජපක්ෂ ශ්‍රී ලංකාවක් නෙමෙයි. මේක අපේ සියලු දෙනාගේම රට. ජාත්‍යන්තරයේ ප්‍රශ්නයක් ඇති වුණොත් if the problem internationally, it doesn't affect Sri Lanka or SLFP. It affects Sri Lanka, not SLFP. And that is why we have a bounden duty to ensure that we preserve our motherland. So he very forthrightly said, when the Labour GSP was losing out, we came forward and said, let's work together. We got it, don't let it lose out. It will have a financial implication. Last year when we saw the going was not good in Geneva, we said, let's work together. The answer was, we don't need the help of the opposition. We'll win it. They came back losing it. Even today, when sanity has given away to vanity, we have said, come forward and let's work together. The reinterpretation that was given by Mr. Basil Rajapaksa is that, is this the opposition leader when he has got to come and defend the country? We will defend the country. My leader, the United National Party, and we will defend the country, but not the errors and the omissions that have been done by the government that has opened the doors and the windows for international observations onto our breach of national duties. That is the problem we have. Giving an interpretation in a manner that is deemed fit should get a representative answer, not a political answer that is only for the elections. So, ladies and gentlemen, I think it is nothing but fit in order today
to say it is time to relook at as to how we have got to go forward. Extremism will never replace terrorism. Hatred, seasoned not with hatred but with love. This is how J.R. Jayawardena was able to help Japan then, and even today, when the SLFP government led by Mahinda Rajapaksa goes to Japan, the sense of remembrance still made them give $484 million for the investment that was made by Mr. J.R. Jayawardena for UMP Prime Minister then, Finance Minister then. But look at the political sagacity of today. Where are the political Muslim leaders that are there today? You have Mr. Rauf Hakim, who contested with the United National Party. He hugs the elephant, gets the vote. He says that this is a president, when Mr. Sarath Fonseca was being arrested, as an inhuman president, goes and huddles himself and cuddles himself with the very person he said, who does not have human rights. Where is he today, when the Muslims that he is supposed to lead, he is in the cabinet? Did you open a word about it? Where is Mr. Ataullah? Where is Rishad Baduddin? Where is Hizbullah? I have different respect to Mr. Fauzi, even though he believes in another political party, but is unheard of in his own party today. That is the problem that is there today. Political leaders don't have the spine to say against the executive presidency. And I respect and accept the question of abolition of the executive presidency. It has to go. We, the United National Party, brought it then because of the time when the country needed to go forward. Mr. J.R. Jayawardena in 1978 replaced the 1972 Constitution with a way forward. But he never thought that subsequent leaders will amend it 19 times. The first ripple effect that happened was in 1989, when there was a representation from Mr. Ashraf. Cut off the 2.5% to make it 5%. And that problem that was amended then has its impact today. Because people try to do politics with religious parties, with racial parties. And I'm saying with no offense, politicians have got to do what they have got to do for politics, but not at the expense of Sri Lankan political survival. So ladies and gentlemen, it's time to relook at all of them. There's no point cursing the dark. Let's light the first possible flame that can give the light to a new look, to a new way forward. And that is what our leader, Mr. Ranil Wickramasinhe, riding through turbulent times, ridiculed by many media institutions, government institutions, ridiculed by political parties, because he believes in the concept that D.S. Serenaka got the independence then. He rejects violence. He wants to ensure that Sri Lankan identity is preserved for a better tomorrow. So ladies and gentlemen, all what we have got to do is, at a time when the country is economically bankrupt, at a time when the terrorism is giving away, the eradication of terrorism has seen a rebirth of extremism, at a time when the degradation of society is taking place in all spheres of activity, and worst of all, when there is an eradication of good governance, as well as when the international community needs to be with us, we are turning them away. This dangerous trend needs to be rectified. The bane of society is the executive presidency. What was born in 78, every president came trying to say he'll do it better and made a worse situation than what it was.
That is the stark reality. 78, Mr. Jayawardena inherited and took it up to 89. Mr. Premadasa took it, managed to go only 2.5 years. The interim president, Mr. D.B. Wijetunga, is the only one that can say that he took it in the spirit of what the presidency should be, owing to the fact that it was only an interim presidency. Chandrika Kumaratunga said she'll abolish it in 100 days. Not took it 100 days, but went on to the second term as well instead of abolishing it. Then Mr. Mahinda Rajapaksa in 2005 said that he does not need the executive power to go forward. I need a mandate from the people to ensure that this abolition of executive presidency takes place. What happens? Wins in 2005 by 152,000 votes, wins it again in 2010, and the first thing he did after winning it is to bring amendment into parliament to say not to abolish the executive presidency, to make room to contest it as much as any person would like to take it forward. This is the bane of our society. This needs rectification. That is why the United National Party said we need to remodify and to change the system to a leader that can be represented to the parliament. We have to walk the talk. And this is why the tremors of ethnicity and religious, racial hatred seems to be being shown today. So, ladies and gentlemen, it is our incumbency, and it is bound and it behoves on us as the largest and the most respected party, the United National Party, to say that the country is going through turbulent times. The very aspect of social fabric in Sri Lanka is having its tremors, and we need to get together and ensure that we defeat this extremism that is being sown by the government that is in power itself. And let's all get together. Don't point fingers and say, this is the government and this is the opposition. Everybody that is not in government needs to get together and eradicate this society, for where the Sri Lankan society of Sinhalese, Tamils, Muslims, Burghers, Malays, all can live as one Sri Lankan community from anywhere and any place that he would like to deem fit to stay. And that's what we, the United National Party, believe in. So let me congratulate Mr. Azad Sali for able to get together a heterogeneous alliance such as this and able to get the message right into the Sri Lankan community as well as into the international community that the bigger majority that is silent today has woken up and ready to take the evil-minded spirits that are being run, where democracy, the last flame is being burnt off, and a sense of extremism and a sense of helplessness that is coming into Sri Lankan society. Let's get together, let's work together and bring back the D.S. Seranayaka independence that he got from the British then back into its proper order. We, the United National Party, stands very firm on that, and let's go together. Thank you very much. Garutara Sangyavansa, Garutara Muslim Saha Anyagamika Pujakyan Vansa, Mulasana Mandale Nayaka Uruni, Mahaturuni, Saudariani. අද මේ රැස්වීම මේ විදියට සාර්ථකව පවත්වාගෙන යන්න ලැබීම ගැනම මම ආසස්සාලි සහෝදරයාට ස්තුතිවන්ත වෙනවා. මොකද විශාල බාධක මැද්දේ මේක මේ රැස්වීම කඩාකප්පල් කරන්න කටයුතු තිබියදී ඒවට නිසි ලෙස මුහුණ දීලා මේ රැස්වීම සාර්ථක කර ගැනීම ගැන මම සන්තෝෂ වෙනවා. අපි මේ රටේ ඊටාම අභාග්‍ය සම්පන්න තත්ත්වයකට පත් වෙලා ඉන්න වෙලාවක තමයි මේ රැස්වීම තියන්නේ. මේ පෞග්‍ය යුද්ධයම විශාල අභාග්‍යයක්.
ඒක විනාශයක් පමණයි අපේ රටට ගෙනාවේ. ඒ අභාග්‍ය තුලින් මතුවලා ආපු ජාතිවාදී යුදවාදී ආණ්ඩුව ඊට වඩා අභාග්‍යයක්. ඒ අය අද අපිට ඇති කරලා තිබෙන්නේ එක පැත්තකින් විශාල පෝස්තුන් තමන්ගේ සීන ලෝකයක රජ කරන අතර අසරණ ජනතාව අසරණ තැන. අපි දැනට මේ ජාතිවාදී යුදවාදී ප්‍රතිපත්තිය තුළ ඊළඟ පියවර හැටියට මුස්ලිම් දඩයමක් දියත් කරලා තියෙනවා. ඒ දඩයමේ උච්ච අවස්ථාවක් තමයි දැන් අසස්සාලි මැතිතුමා කිව්වේ නුවර ප්‍රදේශයේ මතුවලා තියෙනවා කියලා. දැන් මේ තත්ත්වයෙන් අපි කොහොමද එළියට එන්නේ කියන එක අපි කල්පනා කළ යුතු අවස්ථාවක්. අත වශයෙන් මේ යුද්ධයට පෙර සාමය සඳහා ගිවිසුමක් ඇති කරලා තිබුණා රනිල් වික්‍රමසිංහ මහත්මයා ප්‍රභාකරන් මහත්තයත් එක්ක ගිවිසුමක් ගහලා. ඒකේ විශාල ඉඩක් අපිට ලැබුණා සාමකාමීව විසඳුමක් කරා යන්න. ඒ උත්සාහය දරලා යන අතර ඒ සාමකාමී විසඳුමක් ලබා ගැනීමට ගත්ත උත්සාහයට විශාල විරුද්ධත්වයක් ගොඩනැගුවා දැනට ඉන්න ජනාධිපතිතුමා ඇතුළු හිමාල් වීරවංශ මැතිතුමා ඇතුළු කණ්ඩායමක්. ඒ කඩාකප්පල් කරන්න. ඇත්ත තමයි කොටි සංවිධානය ඊටාම වියරු වෛරක්කාර සංවිධානයක්. ඒ වෛරක්කාර සංවිධානයෙන් පෙන්눔 කළේ දෙමළ ජනතාවට මේ රටේ තිබිච්චි පෑගීම වෙනස්කම් කිරීම සහ අසාධාරණයේ වෛරය තමයි ඒ අය ප්‍රකාශයට කළේ. ඒ සංවිධානයේ වුණත් වික්‍රමසිංහ මහත්මයාත් සමග ගිවිසුම් ගහලා ඒගොල්ලෝ කිව්වා අපි රට වෙන් කර ගැනීම අපි අත්තර දානවා. අපි රට තුල ස්වයං පාලනයක් ඇති කර ගැනීම තුලින් විසඳුමක් ලබා ගන්න. අභ්‍යන්තරීක ස්වපාලනය ස්වන්තීර්ණ අයිතියකට යන්න අපි කැමතියි කියලා. ඒ මට්ටමින් කතා කළා රජයේ විසින් පිහිටවන ලබන ආණ්ඩුවක ප්‍රාදේශීය ආණ්ඩුවක පාලනයේ කටයුතු බාර ගන්න ලෑස්ති වෙලා හිටියා. ඒ අවස්ථාවේදී තමයි සුනාමිය ඇති වුණේ. ඒ සුනාමියේ පස්සේ ඒ සුනාමි වැඩ කටයුතු ප්‍රසංවිධාන කිරීම සඳහා සුනාමි යෝජනාවක් පාර්ලිමේන්තුවේ පාස් වෙලා ඒක අනුව ඒකාබද්ධව වැඩ කරන්න ලෑස්ති වෙලා හිටියා. නමුත් ඒ වෙලාවේ අද ඉන්න ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමායි විමල් වීරවංශයි උසාවියට ගිහිල්ලා මේ පාර්ලිමේන්තුවේ සම්මත වෙච්ච පනත ව්‍යාජ නීති තර්ක උඩින් නවත්තලා හවුසි කළා දැම්මා. මුළු ලංකා ඉතිහාසයේ වෙච්චි ඊටාම සාපරාධී අවස්ථාවක් ඒක. නීතිය විසින් සාධාරණයේ යුක්තිය ඉෂ්ට කරන්න තිබිච්ච අවස්ථාව නැති කළා දැම්මා. නීතිය බල්ලට ගිය ඊටාම දරුණුම අවස්ථාවක් තමයි. ඒකේ නැති කළා දාලා මේ රට තුල සාමයෙන් විසඳුමක් ලබා ගන්න තියෙන ඉඩකඩ නැති කළා දැම්මා. එහෙම කළා රටේ පුරාම ජාතිවාදී අවශ්‍යමින් වැඩ කළා තමයි මැතිවරණේ ජාගෙන මේ යුද්ධයට ගියේ. ඒ යුද්ධයෙන් විශාල විනාශයක් කළා. ඒ විනාශය නිසා අද ලෝකයේ පුරාම අපේ රටට අපවාදයක් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් විසඳුනේ නැහැ. ඒ ප්‍රශ්නය උග්‍ර කළා ජාත්‍යන්තර ප්‍රශ්නයක් බවට පත් කිරීම පමණයි සිද්ධ වෙලා තියෙන්නේ. දැන් ඒකෙන් අද අපි ගැලවෙන්න අමාරු තැනකට ඇවිල්ලා ඉන්නවා. දැන් එහෙම තිබියදී මුස්ලිම් ජනතාවට විරුද්ධව ප්‍රකෝපය අවසමින් මේ මෝඩ නායකයන් මේ රට තවත් විපතකට ගෙනියන්න උත්සාහ කරනවා. අද මේ තත්ත්වයෙන් මගහරවා ගැනීමට තමයි විපක්ෂයේ විරෝධය හැටියට රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ අදහස ඉදිරිපත් කළා තියෙන්නේ. අද මේ පහුගිය කාලේ ඇති කරගත්තා වූ
කොමිටිය විසින් LLRC වාර්තාවක් වෙන ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ වාර්තාව අනුව ඒකේ තියෙන නිර්දේශ අනුව වැඩ කටයුතු කරන්න කියලා ජාත්‍යන්තර වශයෙන් මේ ආණ්ඩුව එකඟ වෙලා තියෙනවා. ඒකවත් ක්‍රියාත්මක කරන්නේ නැති නිසා අද ලෝකයා තුර අපේ රටට විශාල විරුද්ධ මතයක් ජනමතයක් ඇති වෙලා තිබෙනවා. ඉන්දියාවේ මිනිස්සු ගිනි තියා ගන්නවා. පාරවල් ගානේ පෙළපාලි යනවා. මුළු ලෝකේ පුරාම මේක හඬ රැව් දෙන තත්ත්වයක් තියෙනවා. එවැනි අවස්ථාවක තමයි අපි පක්ෂ විරෝධය හැටියට අපි ආණ්ඩුවට කිව්වා මේ අපි තමුන්නාන්සේලාගේ ආණ්ඩුව විසින්ම හදපු LLRC වාර්තාවේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම සඳහා විපක්ෂය අපි කැමැති එකතු වෙලා වැඩ කළා. පැහැදිලි ලෝකයට පෙන්වන්න ඇත්ත පියවරයන් අපි ගන්නවා මේ ප්‍රශ්න විසඳන්න. ජාතික ප්‍රශ්නය විසඳන්න. ඒ වෙච්ච වැරදි වලට සමාව අරගෙන ඒ ජනතාවට සහන සලසන්න කියන එක අපි පෙන්වුවොත් අපේ රටට යම්කිසි සාධාරණ විදියකට බලන්න පුළුවන් කියන චේතනාවෙන් අපි ඒ කාරණාව පැහැදිලි කළා. අපි ලිපියක් ඇරියේ. අපි කැමති රජය සමග එකතු වෙලා මේ LLRC වාර්තාවේ නිර්දේශ ක්‍රියාත්මක කර ගැනීම සඳහා වැඩ කටයුතු වලට සහභාගී වෙලා ලෝකයේ ඉදිරියේ මුළු රටම එක්සත් වෙලා මේ විදියට වැඩ කරන්න කැමති කියන පණිවිඩයක් දුන්නොත් අපේ රටට විරුද්ධව ජිනීවා වල යෝජනා ස්ථිර වෙන එක අපිට වළක්වලා ඒක වෙනුවට අපිට ආධාර උපකාර වැඩි කර ගන්න පුළුවන් කියන අදහස ඇතුව. දැන් ඒකට මොකද්ද කියන්නේ? ඒකට අර බැසිල් මහත්තයා කියනවා මේ මොකද්ද මෙහෙම ඕනේ අපිට පුළුවන් 10 ගාණක් ඉන්නවා සෙනග අපිට පෙළපාලි ගෙනියන්න මේ අපිට බලපෑම ආවොත් ඒකට මුහුණ දෙන්න කියලා. අපි දන්නවා බැසිල් රාජපක්ෂ මහත්තයාට ජාතිවාදියෝ ආගම්වාදියෝ හොරු ජාවාරංකාරයෝ ස්ත්‍රී දූෂකයෝ 1000ක් නෙවෙයි ඊට වඩා වැඩි ප්‍රමාණයක් වුණත් පාරට ගේන්න පුළුවන් කියලා. දැන් උන් පාරට ගෙනාවයි කියලා ලෝකේ ජනතාව මේගොල්ලන්ට වඩා සහන දෙනවද? තව ටිකක් බෙල්ල මිරිකයි. උඹලා මේ වගේ හොරු පාරේ තියාගෙන රටේ කොලොප්පම් කරනවා. පෙළපාලි යනවා. උඹලා අපිට පෙළපාලි පෙන්නලා පුප්පලා දිනන්න දාන්නේ කියලා. ලෝකයා මේ මිනිස්සුන්ට විරුද්ධව තව දැඩි පියවර ගන්න ක්‍රියා කරන්නේ. මේ තරම් මෝඩ අදහස් තියෙන නායකයෝ අපේ රට පාලනය කරන්නේ. ජාත්‍යන්තර මතවාදය වෙනස් කිරීමට පුළුවන්ද? පාරට රස්තියාදුකාරයෝ ස්ත්‍රී දූෂකයෝ හොරු ජාවාරංකාරයෝ ගෙනල්ලා බෑ. ඒක තමයි ආයෝජනා කරන්නේ. ජාතිවාදී මට්ටමින් ඕන තරම් සෙනග ඒගොල්ලන්ට ගේන්න පුළුවන්. මේ වගේ අපි සාධාරණව ඉදිරිපත් කරපු යෝජනාවට මේ වගේ කෙල ගහලා එළියට ඉසි කරලා තියෙනවා. මේ වගේ අයට පුළුවන් මේ රට මේ විදිහට ඉදිරියට ගෙනියන්න බෑ. ජාතිවාදය අවුස්සන අයට ආගම්වාදය අවුස්සන අයට රටක් ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒක ඇත්ත කතාව. මේ රටේ අද අපි යුද්ධයෙන් විනාශ වෙලා තියෙන්නේ. උතුරු නැගෙනහිර විතරක් නෙවෙයි. උතුරු නැගෙනහිර විනාශය කියලා නිම කරන්න බෑ. 1,50,000කට ආසන්න පිරිසක් මැරිලා තියෙනවා. ගෙවල් විනාශ වෙලා තියෙනවා. පළාත් දිහා බැලුවාම පෙනෙන තෙක්මානයක ගෙවල් විනාශ වෙලා තියෙනවා. මිනිස්සු ආගියතවල් නැතුව අහිංසක ජනතාව ඉන්නවා. 89,000ක් බැඳපුවෝ අඬා වැළපෙනවා. මේවා ලෝකයේ දන්නවා. විශාල අපරාධ වෙලා තියෙනවා මේ යුද්ධය තුල කියලා චෝදනා තියෙනවා. එවැනි අවස්ථාවකයි අපි කිව්වේ ආණ්ඩුවට අපි සාධාරණ විත්‍ය මේ රටේ අපේම නිර්දේශ අනුව කටයුතු කළා මේකෙන් ගොඩ එන්න බලමු කියලා. ඒගොල්ලන්ට ඒක කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒතකොට ඒ වෙනුවෙන් බැසිල් රාජපක්ෂ කියපු කතාව තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයාට නිකන් ජිනීවා යන්න ඕන වෙලා කියලා. රනිල් වික්‍රමසිංහට ජිනීවා යන්න යාගෙන් ඕනද? මොනතරම් මෝඩ කතාවක්ද? ඒ නිසා මේ වගේ කතා කරන උදවිය පාලනය කරන මේ අය තව දුරටත් ජාතිවාදය අවිස්සීම තමයි ඒගොල්ලන්ට තියෙන එකම දේශපාලනය. දැන් ඒ නිසා දාලා තියෙනවා මුස්ලිම් දඩයම.
ඊට පස්සේ ඊළඟට ක්‍රිස්තියානි දඩයම. ඒ විදිහට එකින් එක ජාතිවාදී ආගම්වාදී දඩයමත් තුලින් තමන්ගේ ආණ්ඩුව රැකගෙන බලය රැකගෙන යන්න පුළුවන් කියන විශ්වාසයෙන් ඉන්නේ. දැන් අපේ නගරාධිපතිතුමා පැහැදිලි කළා මේගොල්ලන් දන්නේ නැහැ ඒගොල්ලන්ට ඡන්දේ ලැබුණේ කොහොමද කියලාවත්. කවුද ඒගොල්ලන්ට ඡන්දේ දුන්නේ කියලාවත් ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒගොල්ලෝ හිතනවා සිංහල බෞද්ධ කියලා මහා පතාක බලවේගයක් තුලින් ඒගොල්ලෝ ඉන්නවා කියලා. එහෙම ඉන්න පුළුවන්ද? අද සිංහල බෞද්ධ ජනතාවටත් කෑම පස්සේ මත වෙලා තියෙනවා. බඩගින්න මත වෙලා තියෙනවා. රැකිරක්ෂා ප්‍රශ්නේ මත වෙලා තියෙනවා. අද ජීවත් වෙන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඒ නිසා ඒගොල්ලන්ගේ ගමන අමාරු තත්ත්වයකට පැමිණලා තියෙනවා. ඒ නිසා අද මේ අසස්සාලි මැතිතුමා මෙතෙන්ට ගෙනල්ලා මේ ඉදිරිපත් කරපු කාරණා ඉතාම වැදගත්. අපි නව සමාජ පක්ෂය හැටියට හැමදාමත් ඉතාම පැහැදිලිව ප්‍රකාශ කළා මේ රටේ ජාතීන් අතර කඟත්තයකින් ඔවුන්ගේ අයිතිවාසිකම් දෙන උන්ගේ ඓතිහාසික අනන්‍යතාවයන් ආරක්ෂා කරන ව්‍යවස්ථාවක් තුලින් පමණයි අපිට ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ කියලා. ඒ අදහස අද ඉදිරියට ගෙන යාම සඳහා තමයි අපි එක්සත් ජාතික පක්ෂයත් එක්කත් අපි ගිවිසුමක් ගහලා මේ උද්ඝෝෂණයක් කරන්න වැඩපිළිවෙලක් ඉදිරියට ගෙන යන්න ඇවිල්ලා තියෙන්නේ. නැතු එක්සත් ජාතික පක්ෂයට බැඳිලා මේ ආණ්ඩුවක් හදන්න ගිහලා මට ඇමතිකමක් ගන්න නෙවෙයි. අපිට මේ යම්සි අතිශයින් ඉතාම කෙටි කාලීනව අපි ලබා ගත යුතු විසඳුම් අවශ්‍ය නිසා අපි ගත යුතු පියවර තිබෙන නිසායි අපි එකතු වෙලා තියෙන්නේ. එහෙම එකතු වෙලා අපි මේ වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒකේ අපිට මේ ප්‍රතිලාභ ලබා ගන්න නෙවෙයි. ආණ්ඩුවකට රිංගන්න නෙවෙයි. මේ ආණ්ඩුව තුළින් හෝ අදම කරවා ගත යුතු වැඩ කොටසක් තිබෙන නිසා. එහෙම නැත්නම් මේ ආණ්ඩුව ස්ථාපනය කළා දාන්න ඕන. මේ ආණ්ඩුව අයින් කළා දාන්න ඕන. මේ ආණ්ඩුව අයින් කළ ප්‍රජාතන්ත්‍රවාදයේ ගෙනෙන්න පුළුවන් ආණ්ඩුවක් පිහිටවන්න ඕන. සමාජවාදී ආණ්ඩුවක් එනකල් අපිට බලා ඉන්න බෑ මේ තියෙන විනාශය උඩ. මේ රට ජාතිවාදයෙන් ආගම්වාදයෙන් කෝලහල කරලා විපතකට පත් වෙලා තියෙනවා නම් මීටත් වඩා විපතක් වෙන්න යනවා නම් අපිට බලාගෙන ඉන්න බෑ. ඒ නිසා වහාම මේ ආණ්ඩුව වෙනස් කළා එමුනා වෙනත් ආණ්ඩුවක් හරි හදාන්න ඕන. ඒ නිසායි අද මේ රැස්වීම ඉතාම වැදගත් වෙන්නේ. අද මේ රටේ තියෙන ලොකුම ප්‍රශ්නය මේ විදිහට ජාතිවාදී ආගම්වාදී විසියට රට විනාශ කිරීමේ පියවර අරන් තියෙනවා. කිසිම භාග්යක් මේ යුද්ධයෙන් සිදු වෙලා නැහැ. අපි පක්ෂයක් හැටියට ඉතාම තරයේම ප්‍රකාශ කරනවා විනාශය මිසක විනාශය මිසක මේ යුද්ධයෙන් අපේ රට ගෙනාවු කිසිම භාග්යක් නැහැ. මේ යුද්ධයේ නිසාම ඇති වෙලා තියෙන ආණ්ඩුව ඊට වඩා විපතක් බවට පත් වෙලා තියෙනවා. මේක අපි තේරුම් ගත යුතුයි. මේ විදියට ජාතිවාදී යුදවාදී ක්‍රමවලින් බලයට එන අයින් අපිට කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. සාධාරණයක් බලාපොරොත්තු වෙන්න බැරි බව නැවත නැවතත් ඔප්පු වෙලා තියෙනවා. ඒ නිසා ඒ මතවාදයන් පරාජය කිරීමට සියලු දෙනා එකතු වෙ යුතුයි කියමින් මගේ වචන සමාප්ත